හොඳයි ක්‍රීඩාවල මිතුරු මිතුරෙනි අසංකත් මමත් කොළඹ සුගතදාස ගෘහස්ත ක්‍රීඩාගාරයේ සිට බොහොම සතුටින් සෙනෙහසින් ආදරයෙන් ඔබ හා සමීප වන්නේ ලස්සන සුන්දර ආකර්ෂණීය තරඟමාලාවක අත්දැකීම ඔබ වෙත ගෙන එන්නට ගම් නියංගම් වල සිටින අපේ බාල මහලු විශේෂයෙන්ම භද්‍රේ අවුවනේ සිටින දුවල පුතාලට අපූර්ව නැවුම් අත්දැකීම් රාශියක් අපි රැගෙන එනවා. මොකද අපේ නිෂ්පාදන කණ්ඩායම වරින් මර පුනරූපණයන් තුළින් මේ වොලිබෝල් ක්‍රීඩාවේ අපූර්ව තැන් ඔබ හට ගෙනෙන්නට සූදානම්. ඒ නිසා ඔබටත් වොලිබෝල් ක්‍රීඩාවෙන් බොහෝ දේවල් දැන ඉගෙනගෙන ඉදිරියට යාමට හැකියාව තිබෙනවා. ඉතින් ගෘහස්ත ක්‍රීඩාගාරයේ සිට දැන් පැවැත්වෙන්නේ ශ්‍රී ලංකාවත් නේපාලයත් අතර තරඟය ආරම්භ කිරීමට සූදානම්. මෙන්න ඒ තරඟය නේපාලය ශ්‍රී ලංකාව දැන් පැවැත්වෙනවා. ඉන් පස්සේ පැවැත්වෙනවා බංගලි දේශය සහ ඇෆ්ගනිස්තානය අතර තරඟ. අසංක ඔබ මොකද කියන්නේ තරඟමාලාව පිළිබඳව? අයිබෝන් නිමල් සුබ සන්ධ්‍යාවක් සියලු දෙනාටම. ඊයේ දිනේ ශ්‍රී ලංකා කණ්ඩායම සෞදි අරාබියට එරෙහිව ජයග්‍රහණය කළා. ප්‍රථම තරගය ඔවුන්ගේ මේ තරගාවලියේ මධ්‍යම ආසියානු වොලිබෝල් පිරිමි අභියෝගතා ශූරතා තරගාවලිය. ඉතින් එතනින් පසුව මේ වන විට ශ්‍රී ලංකා කණ්ඩායම නේපාලය සමගින් සටන් වදින්නට සූදානම් සුගතදාස ගෘහස්ත ක්‍රීඩාංගණයේදී. ඉතින් මටත් විශාල අවස්ථාවක් නිමල් වසර ගණනාවක අත්දැකීම් තිබෙන ඔබත් එක්ක මේ විස්තර ਵਿਚාරය දෙන්නට ලැබීමත් ඉතින් එයත් ගෞරවයක් කොට සලකමින් අද සන්ධ්‍යාවේ ප්‍රේක්ෂකයන් එක්ක මේ තරග අත්දැකීම බෙදා හදා ගන්නටයි සූදානම් වෙන්නේ. අනේ මොනවද අසංග මල්ලි අපි බොහොම මැරෙන මිනිස්සු හින්දා අපේ යෞවනයන් අපෙන් පස්සේ මේක ඕගොල්ලෝ වගේ අය මේ විස්තර ਵਿਚාරයන් බාර අරගෙන ඉදිරියට යන්නට ඕන. ජීවිතය කියන්නේ ඒකයි. මාත් ඉතාම සතුටටපත් වෙනවා මේ වගේ සුන්දර නිෂ්පාදන කණ්ඩායමක් සමග. ඒ වගේම විශේෂයෙන් මතක් කරන්නට ඕනේ අද මේ විස්තර ਵਿਚාරය ගේන ස්පෝර්ට්ස් ඇඩ් සහ ThePapare.com හරහා සම්බන්ධ වීමට අවස්ථාව ලැබීම පිළිබඳව ඔබට සුබ අනාගතයක් වේවා කියලා ප්‍රාර්ථනා කරමින් අපි තරගයට අවතීර්ණ වෙමු. අප දැන් යොමු වෙනවා ක්‍රීඩකයන් ක්‍රීඩා පිටියට අවතීර්ණ කිරීම පිළිබඳව දැක බලා ගන්නට. Good evening, ladies and gentlemen. Welcome to the Central Asian Men's Volleyball Challenge Cup, Colombo 2023. Match number 4 between Nepal and Sri Lanka. Presentation of the match referees. The first referee is Mr. Abdul Aziz, international referee from Kingdom of Saudi Arabia. The second referee is Mr. Sheikh Razal Hassan, international referee from Bangladesh. අද තරගය වෙනුවෙන් ශ්‍රී ලංකා කණ්ඩායම තරිදු ලක්මාල්, රොමේෂ් රණවක, තරුෂ චමත් දිල්ෂාන්. රොමේෂ් රණවක කියන්නේ ශ්‍රී ලංකාවේ නායකයා. දීප්ති රොමේෂ්, ඒ වගේම ශේහාන් ලක්ෂිත බණ්ඩාර, ලසින්දු වසන්තප්‍රිය, මහේල ඉන්දීවර ප්‍රබල ක්‍රීඩකයන් රැසක් විදෙස් අත්දැකීම් සහිත ක්‍රීඩකයන්ගෙන් සැදුම්ලත් කණ්ඩායමක්. ඒ වගේම නේපාල කණ්ඩායම මාන් බහදූර් ශ්‍රේෂ්ඨ, ලෝකේන්ද්‍ර රාජ්ගිරි, මනීෂ් මනන්දර්, सम्राट बंधारी, सफाल विश्वकर्म, धिरोसे बासनेत क्रीडा किरीमට සූදානම්. මුලින්ම ක්‍රීඩා කරන 6 දෙනා නේපාල් කණ්ඩායමේ ක්‍රීඩා පිටියට අවතීර්ණ කර තිබෙන්නේ.
number 19, Mahela. Starting libero, number 14, Manoj. නේපාල් කණ්ඩායමේ අංක 9 ටෙක් අංක 5 හේමන්ත් ඔබ දකිනවා තිරේ හේමන්ත් මෙන්න ශ්‍රී ලංකා කණ්ඩායම පිටියට අවතීර්ණ කරන මොහොත වත්මන් ශූරයන් වශයෙන් ශ්‍රී ලංකා කණ්ඩායම මේ තරඟාවලියේ ක්‍රීඩා කරන්නේ පසුගිය වසරේදී ඔවුන් තමයි ශූරයන් බවට පත් වුණේ මධ්‍යම ආසියානු පිරිමි වොලිබෝල් අභියෝගතා ශූරතාවේ ඔබ කියන කතාව හරි 2001 වසරේ මේ තරඟ මාලාව මුලින්ම ආරම්භ කරපු වෙලාවේ ශූරයන් උනේ ශ්‍රී ලංකා කණ්ඩායම මධ්‍යම ආසියානු තරඟ පෙළේ ඔව් ඒවට පැලවතුනේ බංගලදේශේ ඒකත් අප මතක් කරන්නට ඕනේ අනිවාර්යෙන්ම ඔබත් ඉන්නට ඇති ඔබේ හඬින් නේපාලයේ ඊයේ බංගලදේශයේ පරාජයට පත් කළා. ඊයේ පළවෙනි දවසේ තිබුණ තරගෙන්ම ඒ නිසා වුන් ලකුණක් ලබාගෙන ඉදිරියෙන් සිටින්නේ. Yes, Nimal, like you said, Sri Lanka won the 2021 edition, the first edition of the CAVA Men's Asian Volleyball Championship held in Bangladesh, and that's the first point goes to Nepal as Sri Lanka coming in as red-hot favourites as defending champions soon after the win against Saudi Arabia last evening in the opener for the Sri Lanka team. So Captain Deepthi Romesh and his team has a lot in their shoulders, Nimal. හොඳයි මුවන් බොහොම සන්තෝෂයි අඳුරාගන්නට ලැබීම මුවන් සුබ සඳාවක් ප්‍රාර්ථනා කරමින් අපි සම්බන්ධ කරගන්නවා ඉංග්‍රීසි බසින් විස්තර ගෙනෙන ඉතා දක්ෂයෙක් කියලා කියන්නට පිළිවන් ලකුණක් ලබා ගන්නවා මුවාඩ් ප්‍රනවුන්ස් කරද්දී එන්න ඕනේ මුවාඩ් කියලානේ අල්ඩයන් යස් ඔව් නම් පිළිබඳ සෑහෙන ප්‍රශ්නයක් තිබෙනවා මේ තරගාවලියේත් ක්‍රීඩා කරනවා සෑහෙන වෙනස් නම් තිබෙන ක්‍රීඩකයන්. ඔව්. මෙන්න නේපාලයෙන් පන්දුව මුදා හැරෙනවා. ගුවන්ට මුසු කිරීමේදී භ්‍රමණය වෙන අයුරින් මුදා හැරි. පසුපස කලාපයට පහර එල්ල කරන්නේ. ප්‍රථම ලකුණ මහේල ඉන්දිවරගේ සුරතින් ශ්‍රී ලංකාවට. අසංකටත් අර පාසල් කාලේ මතක් වෙන හැටි ක්‍රීඩා කරන්න හිතෙන්නේ නැද්ද වේලාවේ? ඇත්තටම ඉතාම අමාරුයි මෙහෙම පුටුවක වාඩිලා ඉන්න මේ වෙලාවේ. ඇත්තටම නේ හොඳයි. ශ්‍රී ලංකා කණ්ඩායමෙන් වාසනාවන්ත පන්දු පින්නමීමක් ලබාගෙන පහරක් එල්ල කළත් පෙරලා පැමිණි පන්දුව. ලිබරෝ ක්‍රීඩකයා හරි ලස්සනට අසංක පන්දුව ගොඩ ගත්තා. ඔව් නේපාල කණ්ඩායමේ ලිබරෝ ක්‍රීඩක ඇඟපතින් ඉතාම කුඩා ක්‍රීඩකයන් තමයි මේ ලිබරෝ ක්‍රීඩකයන් හැටියට ක්‍රීඩා කරන්නේ. කෙසේ නමුත් ඔවුන්ගේ සුචල්‍ය දස්කම් ඉතාමත් අලංකාරයි. ඔවුන්ට දුවන්න පනින්න පෙරලෙන්න ඉල්පෙන්න හැකියාව තිබෙනවා. දීප්ති රොමේෂ් ඔහුගේ ප්‍රථම පිරිනැමීම සඳහා වාසනාවන්ත පන්දු පිරිනැමීමක් ලබාගෙන අරවා පහරක් කළා. ඉතාම ආකර්ෂණීය දකම් කළු පහරක්. සම්රත් බන්දාරි ඔහු තමයි පෙර තරගයේ කැපී පෙනුණු ක්‍රීඩකයා නේපාල කණ්ඩායමේ. මෙන්න බලන්න මේ අවස්ථාව පුනරූපණය තුලින් සුනම්මි දණ්ඩ අසලින්ම පහරක් එල්ල කළේ සාර්ථකයි. 3-2 ලකුණු තත්ත්වය නේපාල ඉදිරියෙන් 3-3 සමාන ලකුණු තත්ත්වයක් දරා ගැනීමේ ශක්තිය වේගය නම්‍යතාවයේ ශිල්පීය දක්ෂතා පන්දු කොට ගැනීම ආදී සියලුම කරුණු කාරණාවලින් වොලිබෝල් ක්‍රීඩාවේ ශිල්පීය ක්‍රමවලින් කණ්ඩායම් දෙකම සන්නද්ධයි කියලා කියන්න පුළුවන් අසංග. අනිවාර්යෙන්ම කණ්ඩායම් දෙකේම මේ දස්කම් තිබෙනවා. ඒ වගේම ශ්‍රී ලංකා කණ්ඩායමේ අද කෙටිපන්දු ප්‍රහාරකයා හැටියට වසන්ත ක්‍රීඩා කරන්නේ. අනිවාර්යෙන්ම යන්තම් පන්දුව ස්මතු වුණා විතරයි දැලෙන් එක මං හිතන්නේ අඩියක්වත් ස්මතු වුණේ නැහැ පහර එල්ල කළා. ඒ තරම් ලස්සනට පහර එල්ල කරමින් ලකුණක් ලබා ගත්තා. නේපාලයට ලකුණ. කෙටිපන්දු ප්‍රහාරය පෙර ශ්‍රී ලංකාවෙන් ලැබුණු කෙටිපන්දු ප්‍රහාරයට පිළිතුරක්. මොහොත් පන්දු ගොඩ ගැනීම ඉතා අපූර්වට සිදු වෙනවා. Of course,
like you said earlier, the teams are exchanging points over points, but Nepal, who are coming in as underdogs, Sri Lanka are in the top rankings in the world. Sri Lanka is 67th, but Nepal outside the world rankings beat Bangladesh, who were much favoured yesterday last evening in the game, and Nepal, Bangladesh coming in as last tournament's runners-up. So Nepal is a very tough team to watch out. Yes, you are perfectly correct, Muad. නැවතත් අපි තරඟයට අවතීර්ණ වන්නේ 5-3ක් වශයෙන් ඉදිරියෙන් සිටින්නේ නේපාලය. And also to our international audience who are watching around the globe and here across Sri Lanka, the next game, the 6th game of the second CAVA Men's Championship will be held at 6:30 p.m. Sri Lankan time as Nepal gets another pointer, a silly mistake by Sri Lanka. So 6:30 will be Bangladesh versus Afghanistan. Afghanistan coming in as top favourites. Bangladesh avenging to come back after their shock loss against Nepal last evening. So the first match for today was clinched by Uzbekistan, who beat again Saudi Arabia, who are actually ranked the top ranked team in the competition. They are 65th in the world, but Uzbekistan pulling off a stunning match as Sri Lanka gets another pointer. They are coming back strong and hard. The scores are now at 6-5, still in favour of Nepal. So we are in for an exciting game in the first set of the game. Let's see what the lads from Sri Lanka, the host side, and of course the underdogs Nepal, who will come into this game to clinch another victory. අසංක ජාත්‍යන්තරය අපට වැදගත් වෙනවා. මොකද මේ අවස්ථාවේ මම හිතන්නේ සති එකමාරකට පමණ පෙර ආසියානු ශූරියක් අපිට ලැබුණා. රම් පදක්කම දිනාගත්ත. එයත් මතක් කරමු. අනිවාර්යෙන්ම නිමල්. මෙන්න තවත් ලකුණක් නේපාලයට. තරුෂි කරුණාරත්න ශ්‍රී ලංකා කණ්ඩායම වෙනුවෙන් ආසියානු රන් පදක්කම දිනාගත්තා මීටර 800 ඉසව්වෙන් කාන්තා ඉසව්වෙන්. අපි අයට සුබ ප්‍රාර්ථනා කරනවා මේ වොලිබෝල් මධ්‍යම ආසියානු තරඟයේ පැවැත්වෙන වෙලාවේ. දස්කම් බැබලෙන කාලයක් වොලිබෝල් කණ්ඩායමටත් ඒ අභියෝගය වගකීම තිබෙනවා මේ මොහොතේ. තාස් අපූර්ව පිරිනැමීමක් ලබාගෙන සමාන්තර ස්වාධීනයකට පහර එල්ල කළා. හිතා මතාම වලක්වාලීමට තබා වැර යොදා පහර එල්ල කළා. මොකද ඔහු දැන සිටියා පන්දුව නිතින්ම තෙරපීමක් ලබාගෙන ක්‍රීඩා පිටින් ඉවතට වීසින බව. සාර්ථකයි. ප්‍රබල ප්‍රහාරකෙක් ශ්‍රී ලංකා කණ්ඩායමේ නායකයා දීප්ති රොමේෂ්. දීප්තිට අපේ නමක් දාලා තියෙනවා වොලිබෝල් පිටියේ. කළු අස්සයා. හෝස් බ්ලැක් හෝස් කියලා මම දාපු නමක්. කවුරුත් පාවිච්චි කරනවා. බ්ලැක් හෝස් තමයි අද නායකත්වයේ දරන්නේ ශ්‍රී ලංකා කණ්ඩායමේ. ශ්‍රී ලංකාවේ සිටින යුනිවර්සල් ප්ලේයර් කෙනෙක්. නැත්තම් සෑම අතින්ම අතිශූර ක්‍රීඩකෙක්. ඔසවාදීම ප්‍රහාරයේ ගොඩ ගැනීම මේ ආදී අංග සම්පූර්ණ ක්‍රීඩකෙක් ශ්‍රී ලංකා කණ්ඩායමේ නායකයා. නැවතත් ඔසවාදීම මලීෂගෙන් වේගවත් ප්‍රහාරය සාර්ථකයි. දීප්ති රොමේෂ් නැවතත් ඔබේ වචනවලට සාධාරණය ඉටු කරනවා මේ මොහොතේදී. thank you. සුපිරි පහරක් එල්ල කළේ. ඇසිපිය හෙලන මොහොතකදී අර ගමේ භාෂාවෙන් කියනවා වගේ හෙන්න ගහන පහරක්. ලස්සනයි. තරඟේ නරඹන අයවලුන්ටත් ඉතාම ආකර්ෂණීය තරඟයක් වනවා කොළඹ සුගතදාස ගෘහස්ත ක්‍රීඩාගාරයේ සිට අප මේ සජීවී විස්තර විචාරයට සම්බන්ධ වන්නේ. ලකුණ නේපාලයට රැකගත හැකිව තිබූ පහරක්. නමුත් ශ්‍රී ලංකා ක්‍රීඩකයන් මදක් ඈලි මෑලිව ක්‍රීඩා කළේ මොහොතේදී. ඔබ හරියටම හරි. ගොඩ ගැනීමට තිබූ පන්දුවක් ගිලී ගියා. ලකුණක් පූජා කළා කියන්න පුළුවන් නේපාලයට. එවරත් වරද ශ්‍රී ලංකාව අතේ ලසිදු මෙත්මල් ප්‍රබල ක්‍රීඩකෙක්. නමුත් අද දිනේ මෙතෙක් ඔහුගෙන් එතරම් සාර්ථකත්වයක් දුටුවේ නැහැ. ලකුණු 10යි 8යි ලකුණු තත්ත්වයේ නේපාලය ඉදිරියෙන් ප්‍රථම තරග වටය ක්‍රියාත්මක වන්නේ. හිමාලය පර්වතයේ පාමුල පීටි සුන්දර රට කත්මන්දු ප්‍රධාන නගරයේ කොටගත් නේපාලය. ලස්සනයි. හරිම ආකර්ශනීයයි. සිත් ගන්නාසුළු පහරක් ඇසිපිය හෙලන මොහොතකී ගුවන් ගත වුණා. නැත්නම් ඉල්පීම ලබා ගත්තා. වලක්වාලියම මගහරවා තනි වලක්වාලියම මගහරවා එල්ල කළා දකුණු පස්සට. මෙන්න බලන්න. මෙන්න බානේ අවස්ථාව. ආවරණයේ ඉන්නට පළමු කෙටි ආවරණ කලාපෙන් තල්ලු කළා කියන්න පුළුවන්. පාර එල්ල කළා. සාර්ථකයි.
ඒ පහර ශ්‍රී ලංකා පුහුණුකරගේ ඇඟේ වැදුනේ වේගයෙන් චන්න ජයසේකර ශ්‍රී ලංකා කණ්ඩායම වසර 15ක් පමණ නියෝජනය කරමින් දෙස් විදේශ හසල අවබෝධයක් තිබෙන මේ පුහුණුකරවරයා ලෝක වොලිබෝල් සම්මේලනයේ අධීර දෙක සම්පූර්ණ කරමින් ශ්‍රී ලංකා කණ්ඩායමේ පුහුණුකරකාර බවට පත් වී තිබෙනවා. නැවතත් වේගවත් ප්‍රහාරය බන්දාරිගේ සුරතින් නේපාලයට තවත් ලකුණක්. තවමත් මේ ක්‍රීඩකයන් ඇඟ උණුසුම් වෙමින් පවතින්නේ මේ තරගයට ඔවුන් පැමිණෙමින් පවතින්නේ. ඉතින් තවත් ඉදිරියට ඉතාම වේගවත් පහරවල් උපක්‍රමශීලී දස්කම් දකින්නට ලැබේවි. මාහෙල ඉන්දීවර සාර්ථකයි. එවරත් ආවරණයට තබා එල්ල කළේ පහර පිටියෙන් පිටතට යන පරිදි සාර්ථක පහරක්. ශ්‍රී ලංකා කණ්ඩායමේ අයේස් තරඳු ඉසුරු වසන්ත ලසිඳු පරත් මලිත් ශානක රුචිර මනෝජ් ශෙහාන් සාගර දීප්ති මහේල ඇතුළත් වෙනවා. මෙන්න ශ්‍රී ලංකා කණ්ඩායමෙන් පන්දුව මුදා හරින්නට මීට 8ක් දුර කලාපයේ සිට පිරිනමන කලාපයේ සිට විනිසුරුගේ සංඥාව ලැබෙන තෙක් ලැබුණා. ප්‍රතිවාදීන් වෙත ලබා දුන්නා. අපේ කැමරා ශිල්පියා සිටින දෙසටමයි පන්දු ඇදී ආවේ වලක්වාලීමේ වැඩි. ශ්‍රී ලංකා කණ්ඩායමේ පෙරපළ අංක 8 ක්‍රීඩකයා වසන්ත කෙටි ඔසවාදීමක් සාර්ථක ප්‍රහාරය. මෙන්න පෙර අවස්ථාව රතු ඇඳුමින් සැරසී සිටින්නේ සුන්දර නේපාල ක්‍රීඩකයින්. නිල් පාට ඇඳුමින් ශ්‍රී ලංකා ක්‍රීඩකයින්. මනා පන්දු දෝලනයක් තියෙන අසංක. දෙපසට ක්‍රමයෙන් එහාට මෙහාට තල්ලු වෙනවා. ඇදී යනවා. හොඳ රැලියක් තිබුණේ ඔබ කියව පරිද්දෙන්ම. නමුත් ලකුණ සොරා ගන්නවා ශ්‍රී ලංකා කණ්ඩායම පැත්තෙන්. මහේල් ඉන්දීවර නැවතත් දකුණු කෙළවරින් පැමිණ පිරිනැමීම ඔහුට හිමි වෙන්නේ. 12යි ස්ථාන මාරුවකින් පන්දු පිරිනමනවා ශ්‍රී ලංකා කණ්ඩායමේ අංක 19. මහේල සාර්ථක වලක්වාලීම අයේෂ් උසැති කන්දක්සේ රැඳී සිටිනවා දැල අසල. ඔව් දෙවරක් පන්දුව ස්පර්ශ කිරීමේ වරද තමයි හසුවන්නේ. පෙරලා පැමිණි පන්දුව දෙවරක් ස්පර්ශ කළා. ඒ නිසා ශ්‍රී ලංකා කණ්ඩායමට ලකුණක් ලැබෙනවා. දල ස්පර්ශ කිරීමත් සමග ලකුණක් සමග පිරිනැමීම නේපාල් කණ්ඩායමට. ජම්පින් සර්විස් අසංක මේ පිරිනැමීම මේ ජම්පින් සර්විස් තමයි අද ලෝකයේ ප්‍රබල කණ්ඩායම් භාවිතා කරන්නේ. ප්‍රංශය, ජර්මනිය, ඇමරිකාව, කියුබාව මේ ආදී රටවල් සියල්ල මෙවැනි පිරිනැමීම් භාවිතා කරනවා. අපි මොහොතකට යොමු කරමු මුවාට ඉංග්‍රීසි බසින් දැන් තිබෙන ලකුණු තත්ත්වයක් වර්තමාන තත්ත්වය පිළිබඳවත් කතා කරන්න. මුවාට ඔබට අවස්ථාව. Thank you, Nimal. Right now, Sri Lanka coming back again stronger. Now to equal the scores of 14 all. Nepal were quite dominant in the earlier part of the first set. And of course, the Sri Lankans led by Deepthi Ramesh is trying hard and trying back to come back stronger because they have to keep up the momentum, of course, as defending champions coming in as favourites here. Nimal, Deepthi Ramesh ශ්‍රී ලංකාව කණ්ඩායම නායකත්වය දරන්නේ ශ්‍රී ලංකා විදුලි බල මණ්ඩලයේ සමාජිකයෙක් වශයෙන්. ඔබ හරි ඔහුගේ රැකියා ස්ථානයේ. Yes, he is representing the captain Deepthi Ramesh is the Sri Lanka electricity board representing his team from Sri Lanka. So there are around 4 players from the Ceylon electricity board representing the national team. ඔබ හරි මොවාඩ් ක්‍රීඩීන් 4 දෙනෙක් ක්‍රීඩා කරනවා විදුලි බල මණ්ඩල කණ්ඩායමේ. එහි පුහුණුකරුත් අපිට මතක් වෙනවා චමින්ද විදුලි බල කණ්ඩායමේ පුහුණුකරු. Of course, and many players from Sri Lanka Army and of course forces, Air Force as well as the Ports Authority. Yes. Very strong teams in the Sri Lankan local circuit. Yes. ඔබ හරි මොවාඩ්. As now the scores are deadlocked again, 15 all.
Nepal proving to be the dark horses, Nimal. Like you said, our captain is the dark horse. Nepal is becoming the dark horse team in the tournament. They were never expected to play this well and to beat top teams like Bangladesh yesterday. දැන් නේපාලය එක ඉදිරියට ඇවිල්ලා තියෙනවා ලකුණු 16ක් ලබාගෙන. That's scores again 16 all even square. Even Stevens here, and of course tomorrow Sri Lanka will play Uzbekistan at 6:30 p.m. That will be the last match for tomorrow before the break. That will be on Thursday, the 12th. So Sri Lanka will play Uzbekistan, who are coming back after a strong win against Saudi Arabia. So they'll be confident after their loss against Bangladesh in the opener. So Sri Lanka again with the serve. ඉතා ආකර්ශනීය පහරක් උපක්‍රමශීලීව පහර එල්ල කළේ. සුනම දණ්ඩ අසලින්ම විනිසුරු අසලින්ම පහර එල්ල කළා. වලක්කාලීමේ වැඩි ක්‍රීඩා පිටින් ඉවතට පැතිරේ එකාවෙන් ඔබට විසිවන්නේ මෙන්න බලන්නේ අවස්ථාව. සාර්ථක ලකුණක් ලබා ගත්ත නේපාල් කණ්ඩායම. ගිලිහි යනවා ඒ අවස්ථාවේ ශ්‍රී ලංකා කණ්ඩායමේ පන්දු ලබා ගැනීම එතරම් හොඳ තත්ත්වයක තිබුණේ නැහැ. නේපාලය ලකුණු 18ක් ලබාගෙන ඉදිරියෙන් සිටින්නේ. පිරිනැමීමෙන් ලබාගත් ලකුණක් අපි සර්විසස් එකක් කියලා කියනවා ඉංග්‍රීසි භාෂාවෙන්. ඔබ කියු පරිද්දෙන් ප්‍රබල කණ්ඩායම් ඊටම වැඩි වශයෙන් යොදා ගන්න උපක්‍රමයක් වේගෙන් පිරිනැමීම. පසුපස කලාපයට පහර එල්ල කළේ මීටර් 18ක් දිග මීටර් 9ක් පළල මේ ක්‍රීඩා පිටිය මධ්‍ය කලාපයේ ටාරාප්ලෙක්ස් අතුරණය යොදා තිබෙන්නේ ක්‍රීඩකයන්ට වැටි පෙරලි දිග ඇදී පන්දු ලබා ගන්නට. ඉතා වටිනා අතුරණයක් රුපියල් කෝටි ගණනක් වටා අතුරණයක් මත තමයි ක්‍රීඩකයන් ක්‍රීඩා කරන්නේ. හරවා පාරක් එල්ල කරන්නට ගත් උත්සාහය ව්‍යර්ථ වී යනවා නේපාල් කණ්ඩායමේ අංක 2 ක්‍රීඩකයා දුර්ගා සෙන්ටිමීටර් 196ක් උසයි. ඔහුගේ උඩ පැනීමේ අවකාශයේ සෙන්ටිමීටර් 332ක් උඩට පයින්නවා. නේපාල ක්‍රීඩකයන් ඔවුන්ගේ භූගෝලය විෂමතාවය ඉතාමත් වාසියක් වුණට ඔබ කියූ පරිදි හයි ඇල්ටිටියුඩ් රටක්. අනිවාර්යෙන්ම අනික දරා ගැනීමේ ශක්තිය බෙහෙවින් තිබෙනවා. ඔවුන්ගේ නිවාස පීඨා තිබෙන්නේ කඳු මුදුන්වල වතුර ගංගා මතින් යන්නට ඕන. ඉතා දුෂ්කර ප්‍රදේශයක්. ඉතින් ඔවුන්ට දරා ගැනීමේ ශක්තිය නිතතින්ම ලැබී තිබෙනවා. අනිවාර්යෙන්ම නිමල් මැරතන් ක්‍රීඩාව ඒ වගේම සෙබළුන් සම්බන්ධව ලෝකේ පුරාම ප්‍රසිද්ධියක් උසලන රාජ්‍යයක්. අනිවාර්යෙන්ම දීප්ති රෝමේෂ් නැවතත් පිරිනැමීම වෙනුවෙන් ශ්‍රී ලංකා කණ්ඩායමේ නායකයා. දීප්තිගේ පන්දු පිරිනැමීම අතිශයින් ඉහළ තරංකාරී රටාවක් තිබෙන්නේ. උපක්‍රමයක් භාවිතා කළා. එය සාර්ථක ප්‍රතිඵල ගෙන දෙනවා නේපාල කණ්ඩායමට. බලන්න ක්‍රීඩකයන් නැති ස්ථානයක් සොයාගත්තා. ඊතරම් කලබලයකින් තොරව ක්‍රීඩකයන් දෙදෙනෙක් දෙපසින් පැමිණියත් ලිබරෝ ක්‍රීඩකයා පැමිණියා. අවස්ථාව නැහැ පන්දු උගඩ ගන්නට. විමුක්ති සාගර දෙවැනි ලිබරෝ ක්‍රීඩකයා ශ්‍රී ලංකාවේ. ඒ වාර ශ්‍රී ලංකාවටයි ලකුණ. නැවතත් ලකුණු තත්ත්වය එක් ලකුණකින් ඉදිරියට ගෙන යනවා ශ්‍රී ලංකාව 19යි 18යි ලකුණු තත්ත්වය මේ මොහොතේදී. දහනමයයි ජම්ප් ලෝඩ් ක්‍රමයට ලබා දුන්නේ අවාසනාවන්ත පිරිනැමීමක් කියන්නට පිළිවන්. පැතිරේකාවේ ගෑවි ක්‍රීඩා පිටින් ඉවතයි පන්දුව ස්පර්ශ වන්නේ. Well, it's been a one-point game always. Sri Lanka not giving up, but Nepal somehow managing that 1-point lead. So this will be very critical and a tough first set for Sri Lanka. ඔව් සමබරව යන ඔබ කිව්වාගේ මොහොත් සමබරව යන්නේ. නේපාලේ ලකුණු දෙකක් ගත්තොත් ලංකාවත් ලකුණු දෙකක් ගන්නවා. ඔබ හරි.
So it will be a very mental affair now. It will be mentally. It will be very important to who will win the first set, because Nepal was not expected to play this well against any team before the tournament. But after yesterday's win against Bangladesh, now everything has changed. ඔව් අනිවාර්යෙන් නේපාලය ලේසියෙන් පසුබසින කණ්ඩායමක් නෙමෙයි. ඔවුන් අත්දැකීම් බහුල කණ්ඩායමක් ආසියානු රටාව තුල. බලන්න. Absolutely. Well, that's a brilliant block by Sri Lanka. I couldn't get the player's name, but it was a very good team effort for that wonderful block out there. මෙන්න බලන්න හේමන්ත්. නේපාල කණ්ඩායමේ හේමන්ත්. හරි ලස්සන වමත් පාර. That was Vasanta Lakmal of Sri Lanka, the number 9, who went for that block and clinched the 1-point lead back to Sri Lanka. හොඳයි අපි අනුග්‍රහ බවතුන්ගේ වෙලෙන් දැන්වීමක් නරඹන්නට සූදානම්. Welcome back, folks. You're watching today's second match of the second CAVA Central Asian Volleyball Championship Challenge Cup 2023 here at the Sugathadasa Indoor Stadium. Sri Lanka are leading the first set right now after a strong effort by Nepal, 21-20. අංක 11 ක්‍රීඩා පිටින් ඉවතට ගත්ත මලිත් මදකට අංක 13 රුචිරව නව ක්‍රීඩකයා හැටියට රුචිර ඇතුළත් කළා ක්‍රීඩා පිටියට ශ්‍රී ලංකා කණ්ඩායමේ. Of course, Nepal number 11, Malish goes out and Ruchira comes in for number 13. Sri Lanka as Nepal equalizes yet again. The Sri Lankan defense just bamboozled as Nepal fighting back. That's a valiant effort by the Nepalese. Nepal, now the game is again a drawn affair. This is seem interesting for both the teams. Yes, very interesting match. Sri Lanka versus Nepal. දැන් සූදානම් නේපාලෙන් පන්දුව මුදා හරින්නට ගුවන්ට මුසු කරන්නට අංක 17 දර්ශා The point goes to Sri Lanka. That was a strong effort by the Sri Lankan lad. Today is the second day of the CAVA, second edition of the CAVA Central Asian Men's Volleyball Challenge Cup, and a bad serve at the opener for Sri Lanka, and we are joined by Mohammad Rizwan as well in the commentary box, Nimal, for a very trilingual audience. Of course, Rizwan is ready for some inputs from the Tamil language. Oh, Mohammad Rizwan, තරුණ ජවයේ තියෙන අපේ නිවේදකයා දෙමළ බසින් විචාරයක් ගෙනෙන්නට රිස්වාන් ඔබට ආරාධනය කරනවා. ஆமாம் உண்மையிலே நன்றி. அதாவது எமது அறிவிப்பாளர்கள் இருவருக்கும் எமது பிரமாண்ட நன்றிகள். அதே போன்று நான் நினைக்கின்றேன் உண்மையிலே தற்பொழுது இடம்பெற்றுக் கொண்டிருக்கின்ற போட்டி தொடர் நான் நினைக்கின்றேன் இலங்கை தேசிய அணியினருக்கும் அதே போன்று நேபாள் அணியினருக்கும் இடையிலான போட்டி தற்பொழுது இதுவரையில் இடம்பெற்றுக் கொண்டிருக்கிறது. இதோ இலங்கை தேசிய அணியினரால் பந்து பரிமாற்றப்படுகின்றது. 23-22 என்ற புள்ளி வித்தியாச அடிப்படையில் பரிமாற்றப்பட்ட பந்து எல்லை கூட்டுக்கு அப்பால் செல்கின்றது. எனவே நேபாள் அணியினருக்கு மற்றும் ஒரு புள்ளிகள் கிடைக்கப்பெறுகிறது. எனவே நேபாள் அணிக்கு ஒரு புள்ளிகள் உயர்வடைந்த நிலையில் இதோ 22-23 என்ற புள்ளி வித்தியாச அடிப்படையில் இதோ பந்து பரிமாற்றப்படுகிறது. இந்த வழியில் பரிமாற்றப்பட்ட பந்தினை சிறப்பாக மலேசியா உயர்த்தி கொடுத்து அங்கு சிறந்த முறையில் கை காப்புக்கு மேலால் எந்த ஒரு வீரரும் இல்லாத இடத்துக்கு பந்தினை செலுத்தி இருக்கின்றார். எனவே மற்றொரு புள்ளிகள் கிடைக்கப்படுகிறது இந்த வழியில். அதாவது இலங்கை தேசிய அணியினருக்கு எனவே 24 ලකුණක් ශ්‍රී ලංකා කණ්ඩායමට. ஸ்ரீலங்கா இலங்கை அணியினருக்கு ஒரு புள்ளிகள் கிடைக்கப்படுகிறது. எனவே 24-23 என்ற நிலையில் இதோ நேபாள் அணியினர் தற்பொழுது முதலாவது ஆட்ட இடைவெளியினை பெற்றிருக்கிறார்கள். இந்த வேளையில் நான் நினைக்கின்றேன். හොඳයි අප නැවතත් ප්‍රධාන පාලක මැදිරිය සමග එකතු වෙනා මොහොතකට.
Never have I ever used a neighbor's Wi-Fi. Dialog Power Plan. My data doesn't expire, Kevin. Never been called cheap. Power plan. I share my data. Never peeped into a stranger's YouTube. Power Plan. Unlimited YouTube. Never have I left missed calls. Power plan. Unlimited calls. Never restarted my phone. Power Plan. I get the latest smartphones with discount. Power up with the all-new Dialog Power Plan starting at 600 rupees. The best mobile postpaid plans in Sri Lanka. එක කෙටිවේ කාලේ නිමාව තරඟේ නැවත ආරම්භ වෙනවා. ඔව් ඒත වශයෙන්ම කියනවා නම් මායින විට මලීෂා රවිශාන් තමයි දැන් පන්දු පෙන්නවන්නට සූදානම්. ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමේ තමගේ ජයග්‍රහණීය ලකුණින් තමයි මලීෂා රවිශාන් පන්දු පෙන්නවා තින්නේ. පාවෙන්න පෙන්නපු පන්දු සක්ෂන්නාගේ ප්‍රහාරකෙන්ට කෙටි පන්දු පහරක් ඉතාමත් මං එන විට අලංකාර පහරක් එල්ලවා තින්නේ නේපාල් කණ්ඩායමේ එම කෙටි පන්දු ප්‍රහාරකයන්ගෙන්. පසුපස කලාපයටයි පහර එල්ල වුණේ. ඒ සාර්ථක ප්‍රතිඵල ලබා දුන්න නේපාල් කණ්ඩායමට. මෙන්න බලන්න මේ අවස්ථාව පුනරූපණය තුළින් අප දකිනවා. මයිනුට කෙටි පන්දු ප්‍රහාරයක් එල්ලවා තියෙන අලංකාර පහරක්. වොලිබෝල් ක්‍රීඩාවේ කෙටි පන්දු පහරවල් උස මධ්‍යම මේ ආදි වශයෙන් පහරවල් එල්ල වෙනවා. ලකුණු පුර 24 ලෙස කණ්ඩායම් දෙකම ශබදත්වේ සාර්ථක ස්ථානගත කිරීමක් වෙයි සිදුවන්නේ මයිනුට ක්‍රීඩකයන් නොමැති ස්ථානයකට තබා එවුන් කල් යල් බලා එම ස්ථානගත වන බල ලකුණක් ලබා ගන්නවා මේ අනිවිට ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමට ලකුණු පුර සඳහන් වෙන්නේ ලකුණු 25ට 24යි ලකුණු පුර සඳහන් වෙන්නේ. මෙන්න තමගේ ජයග්‍රහණයේ පන්දුවෙන් කණ්ඩායමේ නායකයා දීප්ති රොමේෂ් වෙතින් තමයි පන්දු පෙන්නවා තියෙන්නේ. දීප්ති රොමේෂ් සූදානම් ශ්‍රී ලංකා කණ්ඩායමේ ජයග්‍රහණය ලබා ගන්නට හැකියාව ලැබේවිද? ආව වලක්කාලීමේ ලැබී පන්දුව. ඒ අවස්ථාවේ ශ්‍රී ලංකා කණ්ඩායමට ලකුණ ලැබෙනවා. දෙවරක් ස්පර්ශ කිරීමේ වරද නේපාල් කණ්ඩායමේ නායකයා ගිහිලා ඉල්ලීමක් කළා. ඔව් ඒත වශයෙන්ම කරුත් ඉල්ලීම් කරනවා. නමුත් විනිසුරුගේ තීරණය අවසන් තීරණය බව ප්‍රකාශ කරමින් තරගය නිමාවට පත් වෙනවා. ප්‍රථම වටේදී මායිඩුවිට ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමේ බායිනුවිට ප්‍රථම වටේදී ජයග්‍රහණය ලබා ගන්නවා. විසිපහයි 23ක් වශයෙන් මෙන්න මේ අවස්ථාව අප මේ දකින්නේ. ප්‍රථම වටේ නිමාවට පත් වෙනවා. ඉල්ලීම් ගණනාවක් කළත් විනිසුරු නිවැරදි තීරණය ලබා දෙමින් වටේ අවසන් කළා. ඒත් වශයෙන්ම කියනවා නම් ආයිඩුවිට ශ්‍රී ලංකාවේ දක්ෂකම ක්‍රීඩකයන් තමයි ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමේ නියෝජිත වෙන්නේ. ආයිඩුවිට ශ්‍රී ලංකා විදුලි බල මණ්ඩලය, ඒ වගේම ශ්‍රී ලංකා යුද හමුදා කණ්ඩායමේ, ඒ වගේම ශ්‍රී ලංකා ගුවන් හමුදා කණ්ඩායමේ, ඒ වගේම ආයිඩුවිට ඕස්ට්‍රේලියා ලංකා කණ්ඩායමේ නියෝජිත වෙන්නේ සහෝදර ක්‍රීඩකයන් තමයි ආයිඩුවිට ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමේ නියෝජිත වෙනවා මිස්ටර්. මම හිතන්නේ මීළඟ වටේදී අපි සූදානම් අසංක සමග හරිත සම්බන්ධ වෙවි මීළඟ වටේදී. හොඳයි ගෙවිගේ වටේ විශේෂ අවස්ථා අප නරඹනවා. හරවා පහරක් එල්ල කරනවා. මෙන්න බණ්ඩ උස එසවාදීමකට කෙටි ආවරණ කලාපෙන් පන්දු කොට ගැනීම සාර්ථකයි. ඔව් නැවතත් මායිනුවිට නේපාල් කණ්ඩායමේ ක්‍රීඩකයන් උස්සම කුස ක්‍රීඩකයන් තමයි උන් පහරක් එල්ලවා තියෙන්නේ මන් සිදුවන්නේ මේ අවස්ථාවේදී. පන්දු ලබා ගැනීම සාර්ථකයි. මලීෂා රවිශාන් මායිනුවිට ඒත වශයෙන්ම කියනවා නම් කණ්ඩායමෙන් ඉදින කොතම ක්‍රීඩකයා තමයි මලීෂා රවිශාන්. ඔවුන්ගේ හසිල් අත්දැකීමක් තියෙනවා උන්ට පන්දු සැකසීමට. මායිනුවිට අනිවාර්යෙන්ම හරියට වාහනයක එන්ජිමක් වගේ පන්දු සකසන්න. ඔව් ඒත වශයෙන්ම මලීෂා රවිශාන් තමයි වැඩ කැල්ල තියෙන්නේ. ඔහු තමයි කැඳවන්නේ ආරාධනය කරන්නේ මේ ක්‍රීඩකයා ප්‍රහාරයට එන්න කියලා. ඔව් මායිනුවිට මලීෂා රවිශාන් ඒ වගේම අයේෂ් පෙරේරා අපි දකින්නකොට මොකද හිතන්නේ? ඔව් ඇත්තටම හරි ආදරයක් හිතෙනවා. ආදරයක් හිතෙනවා. ශ්‍රී ලංකා කණ්ඩායම මේ ඉදිරියට යාම පිළිබඳව. අයේෂ් පෙරේරා මායිනුවිට ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමේ සිටින උස්සම ප්‍රහාරකයා, කෙටිපන්දු ප්‍රහාරකයා. හොඳයි ප්‍රධාන පාලක මැදිරිය වෙත අප යොමු වෙනවා. ඉන් පස්සේ අප රත්නමුදලි සම්බන්ධ වෙනවා ඇති සිංහල විචාරයත් සමග. It's so cool to have one data plan with YouTube, Facebook, Instagram, WhatsApp, Viber all together for all of us.
Get the all-new Home Social Plan from Dialog Home Broadband with 40 GB data for 575 rupees a month. Activate it today and fire up your home with ultra-high-speed Dialog Home Broadband. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Excuse me. Kevin! I forgot my sister needed data for an assignment. If you had a Dialog Power Plan, you can automatically share up to 50 GB of data every month with your loved ones. Get the all-new Dialog Power Plan, the best postpaid plans in Sri Lanka. Ultra high speed just got faster. Meet Dialog Smart Home Wi-Fi Mesh. Sri Lanka. මෙන්න නැවතත් තරගයේ ආරම්භ වෙනවා මේ අවස්ථාවේදී මයින් විට අපිත් එක්ක සිටිනවා විස්තර ප්‍රචාරය ගැනීමට රත්න මුදලි එබ විස්තර ප්‍රචාරයක් ගැනීමට අපිත් එක්ක සිටිනවා එවනම් රත්න මුදලානි මේ තරගයේදී මොනවා කියන්නේ හොඳයි බොහොම ස්තුතියි දැන් දෙවන තරඟ වටේ ආරම්භ වෙනවා ප්‍රථම ලකුණ නේපාලයේ ඉතාමත් හොඳ ප්‍රහාරයක් සමගින් හරියට ඉවල නැවතත් අලංකාරික පහරක් එල්ලවා තියෙන නේපාල් කණ්ඩායමේ ක්‍රීඩකයන්ගේ පහර තුලින් ලකුණක් ලබා ගන්නවා බාඩි විට නේපාල් කණ්ඩායමට ඒ ලකුණක් පූජා කරගෙනවා නේපාල් කණ්ඩායමට ලකුණු පුරුෂ සදහන් වෙනවා ලකුණු 1.0ක් වශයෙන් තමයි නේපාල් කණ්ඩායමෙන් පන්දු පිනවා තියෙන්නේ මෙන්න පින්නව පන්දුව මලීෂ රවිශාන්ට නැවත එබ බන්දු ගොඩ ගැනීමට හැකියාවක් ලැබෙන්නේ වෙනම් නේපාල් කණ්ඩායමට නැවතත් ලබා දුන්නු පන්දුවට මායින් විට මහේල ඒ වගේම අයේෂ් පෙරේරා තමයි එම ආවරණයේ සාර්ථක ආවරණයක් ලබා ගන්නවා පියන් විට ලකුණක් ලබා ගන්නවා ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමට එවැනි විට ලකුණු පුරව සඳහන් වෙන්නේ ලකුණු 1.1ක් වශයෙන් කණ්ඩායම් දෙකම සමදත් වේ ලකුණු 1.1ක් වශයෙන් දීප්ති රමේෂ් පින්නම පාන්දුව නැවතේ ලබාගෙන අත් දෙකේ බහුල ක්‍රීඩකයා තමයි මහේල ඉන්දුවීර ඔවුන් පන්දුව සිදු වෙනවා නැවතේ පහරක් එල්ලවා තියෙන වෙනාම එම පන්දුව නැවතේ යොමු කිරීමට නේපාල් කණ්ඩායමට සිදු කෙසේවත් හැකියාවක් ලැබෙන්නේ වෙනාම ලකුණක් ලබා ගන්නවා ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමට ලකුණු 2.1යි දීප්ති කණ්ඩායම නායකයා සූදානම් පන්දු පිරිනැමීම සඳහා උඩ පැන පන්දු පිරිනැමීම පහරක් එල්ලවන්නේ මලීෂ රවිශාන් නිවෙත ලබාගෙන පන්දුවට ඉතාමත් ලසින්දුගේ පන්දු පහර සාර්ථක වෙනවා ලසින්දු මායින් විට කණ්ඩායමේ සිටින උසම ප්‍රහාරකයා අංක 9 දරන ක්‍රීඩකයා ලසින්දුගේ පන්දු පහර තුලින් විදුලි බල මණ්ඩලයේ නියෝජිත දරන සුපිරිදර ක්‍රීඩකයා දෙවතත් පන්දුවට ලබාගෙන මලීෂගේ පන්දුවට පාරක් එල්ලවා තියෙන්නේ ලසින්දු දීප්තිගේ පිරිනැමීම සාර්ථකයි අවස්ථාවේදී කෙලින්ම ලකුණක් ලැබෙනවා පිරිනැමීම තුලින් හරියට පිරිනැමීම ලබා ගන්න හැකියාව ලැබුණේ නැහැ නේපාල් කණ්ඩායමට ලකුණු තත්ත්වය 4යි ශ්‍රී ලංකා කණ්ඩායම තවත් එක ලකුණක් පමණයි ලබාගෙන තියෙන නේපාලයේ මේ වන විට විශේෂයෙන්ම ශ්‍රී ලංකා කණ්ඩායම දිගින් දිගටම ලකුණු ලබා ගැනීම නිසාම ඉතාමත් ඉක්මනින් ප්‍රධාන පුහුණුකරු නෙදර්ලන්ත ජාතික ප්‍රධාන පුහුණුකරු ඉක්මනින් ලකුණු කෙටි එකක් ලබා ගන්නවා නේපාල කණ්ඩායම වෙතට මොකද හේතුව මෙහෙම දිගින් දිගටම ලකුණු ලබා ගැනීම ඉදිරියට ගියොත් නැවතත් පසුපස හඹා යාම අපහසුයි Yes, Rathamudali, the first time out is called for the second set here as Sri Lanka are having a very comfortable 3-point lead here for the first time in the game. The first set was of course a neck affair as while Nepal were getting points, Sri Lanka were going back and forth, so points were exchanged early in the first set where it was a very, very close affair. Now of course Sri Lanka having a dominant start at the second set here. හොඳ ප්‍රහාරයක් මහේල ඉන්දිවරගෙන් මහේල ඉන්දිවර
ඒ පාරය සමගින් තවත් ලකුණක් ලබා ගන්නවා ශ්‍රී ලංකා කණ්ඩායම. විශේෂයෙන් මහේල ඉන්දිවර ඉතාමත් දක්ෂ අංග දෙක කලාපෙන් ප්‍රහාර එල්ල කිරීම. ඔහුගේ ප්‍රධාන අවිය තමයි එනු ලකුණු ලබා ගන්නවා ශ්‍රී ලංකාව. ලකුණු 5යි ශ්‍රී ලංකාව, ලකුණු 1යි නේපාලය. මහේල ඉන්දිවර මායිඩ විට නාතාණ්ඩිය දම්මිස්සර මධ්‍ය මහාවිද්‍යාලයේ වොලිබෝල් ක්‍රීඩාවට දායද කළ ක්‍රීඩකයා. වෙන පන්දුවට පහරක් කිල්ල කිරීමට අවුන් සමත් වුණුත් කෙසේවත් හොඳ ආවරණයක් කෙසේවත් ඒ ආවරණය දෙවෙනි තමයි ක්‍රීඩා පිටිය නිවෙතට යෙදෙනවා කියලා ප්‍රධාන මිනිස්සුන්ගේ සංජානනයත් කරනවා. එවනම් ලකුණක් ලබා ගන්නවා මේ අවස්ථාවේදී. Of course, the Nepalis were jubilant soon after that point. A second point was scored in the second set. They know they are coming in as underdogs as Sri Lanka goes in for the 6th point of the second set here. නැවතත් පන්දු පිරිනැමීම සඳහා සෝදානම් වසන්ත කණ්ඩායම විසින් උතුම් සිගලා කෙටි පන්දු ප්‍රහාරකයා පාවෙන පිරිනැමීම වසන්තගේ හොඳින් ලබා ගත්තා නේපාල් කණ්ඩායම. පන්දු නිදැල්ල යොමු කරා. නැවතත් පිටිපස්ස කලාපයට ඉතාමත් හොඳ ප්‍රහාරයක් දීප්තිගෙන් ඉතාම වේගයක් තිබුණේ නැතත් ඉතාම හොඳ ස්ථානයකට යොමු කරා. එම ප්‍රහාරය තුලින් ලකුණක් ලබා ගන්නවා ශ්‍රී ලංකා කණ්ඩායම. දීප්ති රොමේෂ් මායින විට කණ්ඩායමේ නායකයා. කණ්ඩායමේ නියෝජිත දන සුපිරිදන ප්‍රහාරකයක් තමයි දීප්ති රොමේෂ්. වෙනම් පන්දුවේ පින්නවා තියෙන්නේ මෙන්න ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමෙන් තමයි ලකුණු 7යි 2ක් වශයෙන් පන්දු පින්නවා තියෙන්නේ. පින්නව පන්දුවට නේපාල් කණ්ඩායමෙන් පහරක් එල්ලවා තියෙන්නේ. වෙනම් සාර්ථකයේ පන්දු පහරක් එල්ලවා තියෙන්නේ. වලක්වීම් දෙකෙන් මඟ හරවා එම පහරක් එල්ලවන්නේ. එවනම් නේපාල් කණ්ඩායමට නැවත ලකුණක් ලබා ගන්නවා. ලකුණු පුරුෂ සඳහන් වෙන්නේ ලකුණු නේපාල් අංක 5ට ඉතාමත් හොඳ ප්‍රහාරයක් නේපාල කණ්ඩායමේ. ඒ ඔහු උසපන්දු ප්‍රහාරකෙන් ලබාගත් ලකුණ. නැවතත් උසපන්දු ස්වාධීනමක් මෙත්මල්ගේ ප්‍රහාරය සාර්ථකයි. හරියට වලක්වා ගැනීමට හැකියාව ලැබුණේ නැහැ නේපාල කණ්ඩායමට. ඒ ප්‍රහාරය සමගින් ශ්‍රී ලංකා කණ්ඩායම 8 වෙනි ලකුණ ලබා ගන්නවා. 8යි 3යි. ශ්‍රී ලංකා කණ්ඩායමේ ලකුණු 8යි 3ක් වශයෙන් තමයි පන්දුව පිනවා තියෙන්නේ. ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමේ මහිලින්ද වේර තමයි පන්දුව පිනවා තියෙන්නේ. ගුවනට ඉදිලි ජම්පින් සර්විස් ආකාරයේ පිනපු පන්දුව. සවාගෙන පන්දුවට ඉදිරි කලාපේ ක්‍රීඩකයන්ගෙන් වේගවත් පහරක් කෙලවා තින්නේ. එම පන්දු පහර තුලින් නෙවෙත ලකුණක් ලබාගෙනවා නේපාල් කණ්ඩායමට. ඒ යන විට නැවතත් ලකුණක් ලබාගෙනවා නේපාල් කණ්ඩායමට. ලකුණු පුරුෂ සඳහන් වෙන්නේ ලකුණු. නැවතත් අංක 4 නේපාල කණ්ඩායමේ ඉතාම හොඳින් ලකුණු ලබා ගත්තා. අංක 4 ප්‍රදේශයෙන් පිරිනැමීම උඩ පැන පන්දු පිරිනැමීම හොඳ පන්දු ලබා ගැනීමක්. අංක 2 කලාපයට මහේර ඉන්දීවර ක්‍රියාත්මකයි. ඉතාමත්ම හොඳින් පැතිර ඔස්සේ එල්ල කරන ලද පහර සමගින් ලකුණු ලබා ගන්නවා ශ්‍රී ලංකා කණ්ඩායමට. Of course, Athamudili, the first time in the game, Sri Lanka having a very strong 5-point lead. They never had a 5-point lead in the first set, so this is the first time we're having the Sri Lankans are having a big lead, and of course there's a lots of international audience joining us from around the world, and especially from Nepal on the papare.com YouTube page as well. So we thank you all for joining us from all around the world at this second CAVA Central Asian Volleyball Challenge Cup. This is the second day. The first day was yesterday as Nepal secured a thumping surprise win against Bangladesh to come strong and defeat the much fancied Bangladeshis. So tomorrow will be third day, and the day after will be an off day, a rest day, and the finals will be played on Sunday, the 15th of this month. So lots of exciting action throughout the week here in Colombo as Sri Lanka fails in that serve. The service, one of the very few mistakes done by Sri Lankans. So Nepal will come back stronger to come back and catch the 5-point lead by Sri Lanka. ඔව් නේපාල් කණ්ඩායමට නැවත ලකුණක් ලබා ගන්නවා. නේපාල් කණ්ඩායමෙන් ගුවනට ඉදිලි ජම්පින් සර්විස් ආකාරයේ පින්නපු පන්දුවේ. සක්සන්නා මලීෂගෙන් ප්‍රහාරකයන්ට ලබා දෙනවා. ඔවුන්ගෙන් දීප්ති රොමේෂ්ගෙන් වේගවත් පහරක් මායින් විට දීප්ති රොමේෂ් වෙනුවෙන් මොකක්ද කියන්නේ? දීප්ති රොමේෂ් ඔහුගේ සුපුරුදු පහර පිටිය හරහා එල්ල කරන ලද පහර සමගින් ලකුණු ලබා ගන්නවා. ලකුණක් ලබා ගන්නවා. ලබා ගැනීම තුලින් නැවත ලංකා කණ්ඩායමෙන් ශ්‍රී ලංකා කණ්ඩායමෙන් පන්දු පිනවා තියෙන්නේ. ලකුණු 11යි 5යි. උසපන්දු ස්වාධීනමක් පිටිය හරහා එල්ල කරන ලද පහරක් හරියට පිටිය රැකීමට හැකියාව ලැබුණේ නැහැ. ඒ අවස්ථාවේදී ආයෙෂ්ට කෙටි පන්දු පහරක ආයෙෂ් කණ්ඩායමේ සිටින උත්තම ක්‍රීඩකයා තමයි ආයෙෂ් මායින් විට. හොඳයි නැවත සූදානම් පන්දු පිරිනැමීම අංක 14 නේපාල කණ්ඩායමේ
පන්දු නිදැල්ල යොමු කිරීමක් නැවත ලකුණු ශ්‍රී ලංකා කණ්ඩායමට. Yes, Sri Lanka now taking that 5-point lead up to 6 points here in the second set. So very, very commanding position that Sri Lanka are in. Nepal are a strong team. They have come back in the previous match as well. They have some comfortable, they have some very talented players in them. පන්දුව නිදැල්ල යොමු කරා මම හිතන්නේ ඒ පහරයකට ගොස් වලක්වඩ ක්‍රීඩකයන් වලක්වාගෙන හරවාගලා මින් පන්දුව නිදැල්ල යොමු කරා පිටිය මැද කලාපයට. ඒ අනුව නේපාල් කණ්ඩායම ලකුණු ලබා ගන්නවා. It's a beautiful fake off for the Nepalis. They've thought as if they were going for a very thumping shot, but it was a very decoy move to get that 7 points for Nepal. පින්නව පන්දුව මලීෂියාගේ ප්‍රහාරකෙන් සකසා දෙනවා වේගවත් පහරක් එල්ලවා තියෙන විනම් එම ක්‍රීඩකයන්ගෙන් ලකුණක් ලබාගෙනවා ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමට. යන විට ලකුණු පුරුෂ සඳහන් වෙනවා ලකුණු මායින් විට 13යි 7යි ලකුණු පුරුවේ. සෝදානම් දීප්ති රුමේෂ් කණ්ඩායම නායකයා පන්දු පිරිනැමීම උඩපණ පන්දු පිරිනැමීම කෙසේ වෙතත් ඒරන් සාර්ථක නැහැ මේ අවස්ථාවේදී පන්දු පිරිනැමීම ලකුණු ලැබෙනවා නේපාලයට. ලේපායන් ලකුණු 9යි 13යි ශ්‍රී ලංකා කණ්ඩායම. නේපාල් කණ්ඩායම නැවත ලකුණක් ලබා පන්දු පිරිනැමීමට ලකුණක් පූජා කරගන්නවා. මෙන්න නේපාල් කණ්ඩායමෙන් පන්දු පින්නවා තියෙන අංක 4 පාවෙන පින්නබ පන්දු මලීෂියා නැවතත් සකසා දෙනවා වුන්ගේ පහරගෙන මාලහෙලට පන්දුවට පහරක් කෙල කිරීමට වුන්ට සිදුවන්නේ. වනම් නැවත ලබාගෙන පන්දුවට ඉතාමත් වේගවත් පහරක් කෙල්ලවා තියෙන්නේ මායින් විට වැලැක්වීම මග හැරෙමින් ක්‍රීඩා පිටින් ඉවතට තබා එම පහරක් කෙල්ලවා තියෙන්නේ ලකුණක් ලබා ගන්නවා අපේ යන විට නේපාල් කණ්ඩායමට. ලකුණු පුරුෂ සඳහන් වෙනවා ලකුණු මම හිතන්නේ අවස්ථාවේ විශේෂයෙන් හඳුන්වන්න ඕනේ මේ ප්‍රහාරය අපි තාක්ෂණයේ හඳුන්වන වයිපෝ ප්‍රහාරයක් වතින් අන්තිම ඇඟිලි වල වැදිලා යන්න තමයි එළියට පහර එල්ල කරේ. ඒලාගේ ලකුණු ලබා ගත්තා කෙසේ නැවත නිදැල්ල යොමු කිරීම හොඳ පන්දු ස්වාධීනම කෙටි පන්දු නැවතත් උස්සපත් මැදට කෙටි පන්දු ප්‍රහාරයක් වසන්තගෙන් වසන්ත ඉතාමත්ම හොඳින් ඒ වගේම මලීෂ ඉතාමත්ම හොඳ පන්දු ස්වාධීනමක් ඒ අවස්ථාවේ වේගෙන් ක්‍රියාත්මක වෙමින් එල්ල කරන ලද පැහැර සමගින් ලකුණු ශ්‍රී ලංකා කණ්ඩායමට 14 වෙනි ලකුණ ලබා ගත්තා. මලීෂ මායින් විට ඉතාමත් හසේල අද්දකින් බහුල පන්දු ඔසවන්නා තමයි මායින් විට මලීෂ. මෙන්න පන්දු පින්නවා තියෙන වසන්ත පින්නබ පන්දුවේ සක්ෂනා උන්ගෙන් පහරගෙන සක්සදර නේපාල් කණ්ඩායමේ ක්‍රීඩකයන්ගෙන් මායින් විට තා හොඳ පහරක් කෙලවා තියෙන්නේ එම පන්දුවේ තුලින් ලකුණක් ලබාගෙනවා නේපාල් කණ්ඩායමට. ලකුණු පුරුෂ සඳහන් වෙන්නේ ලකුණු 10යි 14යි ලකුණු සංඛ්‍යාවයි. Of course, Rizwan, now Nepal slowly, steadily coming back to catch up that lead. Sri Lanka had a 6 to 7 points lead earlier, but now the lead has shortened to 4 points, and it's a 5-point lead again for Sri Lanka as goes up to 15-10 in the leaderboard. As Rizwan, could you please give us the Tamil audience as well on the current summary? Oh, mene mahele ඉන්දිවර තමයි පන්දු පිටවන්නට සූදානම් අංක 19 දරන ක්‍රීඩක ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමේ උත්සව පන්දු ප්‍රහාරක පින්නප පන්දුව ඉතාමත් අලංකාරික පන්දු පින්නවීමක් මායින් විට ඒත් වශයෙන්ම මහේලගේ පන්දු පින්නවීමට ඔයා මොකක්ද හිතන්නේ? ඉතාමත්ම දක්ෂ පන්දු ඉතාමත්ම ඉහළින් පන්දු දැඩි වේගයක් සමගින් පරණම එල්ල කරා මම හිතන්නේ ශ්‍රී ලංකා කණ්ඩායමේ තිබෙන දැවැන්ත ශක්තියක් මහේල ඉන්දිවර ඔහුගේ මේ පිරිනැමීම තුළින්ම අසරණ වුණා නේපාල් කණ්ඩායම කිය හැකි. හොඳයි නැවත සූදානම් මහේල ඉන්දිවර පන්දු පිරිනැමීම සඳහා. ඔව් නැවතත් මහේල ඉන්දිවර තමන්ගේ කණ්ඩායම විසින් නියෝජිත දන සුපිරිදන ක්‍රීඩකයා 16යි 10යි ලකුණු පුරුවේ. ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම උත්සව පන්දු ප්‍රහාරකයා මහේලගේ පන්දු පිරිනැමීම වෙනුවෙතේ ලබාගෙන ඔසවා දෙනවා පන්දුව පසුපස කලාපේ ක්‍රීඩකයන්ගෙන් වේගවත් පහරේ නෙවෙත ගොඩගෙන මලිෂ් නැවතත් මහේලට මහේල එල්ල කල පන්දුව මායිඩුවට ක්‍රීඩා පිටියෙන් ආරක්ෂිත ආවරණ කලාපී සීමා ඉරෙන් නිවෙතට දෙනවා. එවනම් ලකුණක් ලබාගෙනවා ප්‍රතිවාද්‍ය නේපාල් කණ්ඩායමට. ලකුණු පුරුෂ සඳහන් වෙනවා ලකුණු 11යි 16යි ලකුණු පුරුවේ. ඉතාමත්ම වේගවත් ප්‍රහාරයක් ඉතාම සුළු වශයෙන් ක්‍රීඩා පිටියේ නොබ්බට ගිය පන්දු ප්‍රහාරයක් වශයෙන් අපිට හඳුන්වන්න පුළුවන්. හොඳයි නැවතත් උස පන්දු ස්වාධීනමක් මෙත්මල් ක්‍රියාත්මකයි. එතරම් වේගයක් තිබුණ නැත්නම් ඉතා පිටිය හරහා නියම ස්ථානයේ බලා යොමු කරා ප්‍රහාරය මෙත්මල්ගේ ලකුණු ලැබෙනවා ශ්‍රී ලංකා කණ්ඩායමට. ලකුණු 17යි 11යි.
මෙන්න පන්දු පිනවා තියෙන්නේ ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමෙන් තමයි පන්දු පිනවන්නට සූදානම්. මෙන්න ගෝනට ඉදිලි පිනව පන්දු. नेपाल කණ්ඩායම පන්දු සක්සන්නා. එතාවත් හොඳ පන්දු සෙක්සි බයි බයි විදිහට කෙටි පන්දු පහරකට තමයි උන් සමත් වෙන්නේ වෙලාම්. ටෙක් තමයි එම පන්දු පහරක් ඉල්ලවා තියෙන්නේ. අංක 9 දන්න ක්‍රීඩකයා ලකුණු පුරුෂ සඳහන් වෙන්නේ ලකුණු සමාවෙන් අංක 14 දන්න ක්‍රීඩකයා එම පන්දු පහරක් ඉල්ලවා තියෙන්නේ. ලකුණු පුරුෂ සඳහන් වෙනවා ලකුණු 12යි 17යි ලකුණු පුරුව. මෙන්න නේපාල් කණ්ඩායමෙන් තින් පන්දු වෙනවා තියෙන්නේ. ගුවනට ඉදිලි පෙනප පන්දු වෙන වෙත ගොඩගෙන මලිෂ සක්සා දෙනවා. ආයස්ගේ පන්දු ආවන්ට දෙවටින් බලක්වීමෙන් දෙවටින වෙත ගොඩගෙන දීප්ති නිදල්ලේ පන්දු යොමු කරනවා. යොමු කිරීම පන්දු මෙන්න ඉදිරි කලාපේ ක්‍රීඩකයන්ට නේපාල් කණ්ඩායමෙන් ඒත් ආවන්නිකට හසු කර ගන්නවා නෙවෙත. ඒතාමත් පහරක් කියලා කිරීමට අවුන් සමත් වුණත් කෙසේවත් ඒත් ක්‍රීඩා පිටියෙන් ඉවතට දෙනවා ලකුණක් ලබාගෙනවා ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමට ලකුණු 18යි 12යි ලකුණු පුර සංඛ්‍යාව. සූදානම් පන්දු පිරිනැමෙන නිසා ආයේෂ් කණ්ඩායමේ කෙටි පන්දු ප්‍රහාරකයෙක් ආයේෂ් සූදානම් පන්දු පිරිනැමීම සඳහා ආයේෂ් සාමාන්‍යයෙන් තරම් වේගයක් නැහැ ඔහුගේ පිරිනැමීම අපි දකිනවා පාවෙන පිරිනැමීම හොඳින් ලබා ගත්තා උස පන්දු ඔසවාදීමක් අංක 4 කලාපයට වේගවත් ප්‍රහාරයක් හරියට වළක්වාගෙන හැකියාව ලැබුණේ නැහැ මොකද දැලෙන් ගොඩක් ඈත තමයි මේ පන්දු ඔසවාදීම තිබුණේ ඒ නිසාම ඊටම හොඳ ප්‍රතිඵල නෙලා ගන්නවා නේපාල කණ්ඩායම ලකුණු ලබා ගනිමින් 13යි 18යි තවත් ලකුණු 5ක පරතරයක්. Yes, again the score is back again to a 5-point lead and it's a very soft serve by the Nepalis. I think he was trying to do a slight decoy but ended up falling very short of the net. So Sri Lanka go in for a 6-point lead. As Ridwan was telling about, Mahela has been a very pivotal part of Sri Lanka. He has been a main man behind the success of the Sri Lankan unit as Sri Lanka goes in for the serve. A strong strike by Nepal to go back again. The match is back at a 5-point lead for Sri Lanka as Nepal is back at 14 points. The first set was a very even Stevens affair where Sri Lanka won by a very close margin. ආදේශන සිදු වෙනවා නේපාල් කණ්ඩායමේ අංක 7 ක්‍රීඩා පිටිය තුළට ඇතුළත් වෙනවා. අංක 10 ක්‍රීඩා පිටිය තුලින් අතුනේ විශේෂයෙන්ම පිරිනැමීම සඳහා යොදාගත් ක්‍රීඩකයෙක් වශයෙන් අපට හඳුන්වන්න පුළුවන්. නැවත නේපාල් කණ්ඩායමෙන් පන්දු වෙනවා තියෙන්නේ ලකුණු 14යි 19යි. පිනබ පන්දුව ගොඩගෙන මලීෂගේ පහරගෙන සක්සා දෙනවා සාර්ථක පන්දු පාරේ නැවත ගොඩගෙන අංක 18 ලිබරෝ ක්‍රීඩකයා නේපාල් කණ්ඩායමෙන් තාමත් හොඳ පන්දු ගොඩ ගැනීමක් ඒත් ගොඩගෙන නැවත පන්දු ඔසවා දෙනවා ඒ තාමත් සාර්ථක පන්දු පාරක් නැවතත් පන්දු සක්සා දෙනවා මහේලට මලීෂ මහේලගේ පන්දු පාර සාර්ථකයි ඒත් ගොඩගෙන නැවත පන්දු යොමු කරනවා යොමු කිරීම පන්දුව නැවත මෙන්න නැවතත් මහේලට මහේල පහරක් කෙල්ල කිරීමට අවුන් සමත් වුණොත් කෙසේවත් මායින විට මහේලගේ පන්දු පහර පිටෙන් ක්‍රීඩා පිටියට ඉවතටම තමයි මහේලම පහරක් කෙල්ලවා තියෙන්නේ ලකුණු පුරුව සඳහන් වෙනවා මෙයන් විට නේපාල් කණ්ඩායමට ලකුණු 16යි 19යි ලකුණු සංඛ්‍යාව. පන්දු පිරිනැමීම සූදානම් නේපාල් කණ්ඩායමෙන් උඩ පැන පායට පිරිනමන දැල අසලින්ම කෙටි පන්දු ඔසවාදීමක් වසන්ත නැවතත් පිටිය දක්නා පන්දු ඔසවාදීම පිටිපස කලාපයට මෙත්මල්ගේ ප්‍රහාරය සාර්ථකයි ඒ අවස්ථාවේදී හරියට වළක්වාගෙන හැකියාව ලැබුණේ නැහැ ලකුණු ශ්‍රී ලංකා කණ්ඩායමට. Yes, Rathimudili, the score is back again with Sri Lanka going in for that 5-point cushion. They have been maintaining this throughout the game in the second set as the timeout is called by the Nepali camp as they are now inching close towards the first. හොඳයි තරඟයේ මෙසේ තිබෙදී මදක් යොමු වෙනවා ප්‍රධාන සම්බන්ධතා මැදිරිය සමග. A massive wicket. උදයි නැවතත් අවතීර්ණ වෙනවා තරඟයට දීප්ති රුමේෂ් සූදානම් පන්දු පිරිනැමීම සඳහා කෙටුවේකෙන් අනතුරුව ලකුණු 20යි 15යි ලකුණු 5ක් ඉදිරියෙන් ශ්‍රී ලංකා කණ්ඩායම මේ ක්‍රියාත්මක වන්නේ තරඟයේ දෙවන වටයයි.
දීති රමේෂ් හොඳ පන්දු පිරිනැමීමක් ඒක හොඳින් ලබා ගත්තා. කෙටි පන්දුව ස්වාධීනයක් හරියට ලබා ගැනීමට හැකිය ලැබුණේ නැහැ ශ්‍රී ලංකා කණ්ඩායමට. 16යි නේපාලයයි 20යි ශ්‍රී ලංකා කණ්ඩායම. මෙන්න පුනරූපණය පහරක් කිල්ලවා තිහිනි අංක 2 කෙටි පන්දු පහර කියන්නේ නේපාල් කණ්ඩායමේ. මෙන්න නේපාල් කණ්ඩායමේ පන්දු පිනවා තිහිනි. පිනව පන්දුවේ මහල සහර්ථක පන්දු යොමු කිරීමක් මායන විට පසුපස කලාපෙන් ක්‍රීඩකයන් නොමැති ස්ථානයකට තබා එම පන්දුවේ මහල යොමු කරන්නේ. ලකුණක් ලබා ගන්නවා ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමට. එයන විට ලකුණු පුරුෂ සඳහන් වෙනවා ලකුණු 21ට 16ක් වශයෙන් තමයි ලකුණු පුරුෂ සඳහන් වෙන්නේ. පිරිනැමීම වසත්තගෙන් හොඳ පිරිනැමීම ලබා ගන්න නෙවෙයි කෙසේ වෙතත් උස පන්දු ස්වාධීනයක් අසාර්ථකයි ප්‍රහාරයේ අවස්ථාවේදී නේපාල් කණ්ඩායම නායකයන් 4 ලකුණු ශ්‍රී ලංකා කණ්ඩායමට 22 වෙනි ලකුණු ශ්‍රී ලංකා කණ්ඩායම 22යි 16යි 22යි 16යි ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමේ අංක 8 වසන්ත පන්දු පිනවන්නේ. මෙන්න පන්දුව මෙන්න පන්දු සක්සන්නාගේ ප්‍රහාරකෙන්ට යොමු කළ පන්දුව දේවත මහේලගේ රිත්මෙන් පහරක් කෙල්ල කිරීම අපි දකින්නේ මේ සිදුවන්නේ මේ අවස්ථාවේදී මායින විට ප්‍රධාන මිනිසුකාරී සංජානනය කරන මහේලගේ පන්දු පහරේ ආවන්නේ දෙවටි තමයි ක්‍රීඩා පිටියෙන් ඉවතට දෙනවා. තවත් ආදේශන සිදු වෙනවා නේපාල කණ්ඩායමේ අංක 5 රෙක්ස් ඉවත් වෙන කණ්ඩායමෙන් මේ අවස්ථාවේදී නවක ක්‍රීඩකයෙක් ක්‍රීඩා පිටිය තුලට ඇතුළත් තුනේ අංක 3 හොඳයි සූදානම් වසන්ත පන්දු පිරිනැමීම සඳහා පිරිනැමීම කිරීම හොඳ ලබා ගැනීම අංක 2 කලාපයෙන් ඉතාමත් සාර්ථක ප්‍රහාරයක් අංක 2 කලාපයෙන් නිරන්තරයෙන්ම නේපාල කණ්ඩායම වල කර තමන්ගේ උපක්‍රමයක් යොදා ගන්නවා හරියට වළක්වා ගන්න හැකියාව ලැබුණේ නැහැ. Sri Lanka is 7-point lead now back to 6 points. They are currently still in a very commanding position, just 2 points short of clinching this set as well. මෙත්මල්ගෙන් හොඳ ප්‍රහාරයක් නැවතත් හරියට යතේ දෙහවුනේ නැහැ මනිෂ් නේපාල් කණ්ඩායමේ අංක 3 හරියට දෙවුනේ නැහැ 24 වෙනි ලකුණ ලැබෙනවා ශ්‍රී ලංකා කණ්ඩායමට. සූදානම් පන්දු පිරිනැමීම සඳහා මහේල ඉන්දිවර. ලකුණු 24යි ශ්‍රී ලංකා කණ්ඩායම. මෙන්න පන්දු පින්නවන්නට ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමෙන්. ගෝනට ඉදිරි මහේල ඉන්දිවර පින්නම පන්දුව සකසන්නා. පසුපසු කලාපේ ක්‍රීඩකයන්ගෙන් පහර සාර්ථකයි. වේතාමත් හොඳ පහරක් තමයි ඔවුන් එල්ල කලෙම යන විට නේපාල් කණ්ඩායමට ලකුණක් ලබා ගන්නවා ලකුණු 18යි 24යි ලකුණු පුරුෂ සඳහන් වෙන්නේ. ලකුණු 18යි 24යි තමුන්ගේ ඔබ දකින්නේ පන්දු ප්‍රහාරය අපි තාක්ෂණයේ හඳුන්වනවා පයිප් ඇටැක් එකක් විදිහට පයිප් පහරක් විදිහට තමයි පන්දු ස්වාධීනම. ඊටම සාර්ථක ප්‍රතිඵල නෙලා ගන්නවා නේපාල් කණ්ඩායමේ පැරය සමගින්. Thank you, Atabuduli, for that explanation on the pipe attack in the international standards as well. So Sri Lanka just 1 point close in closing this set, and they close it and they clinch the second set as well, 25-18. තාමත් හොඳ ප්‍රහාරය සමගින් එම අයස්ගේ ප්‍රහාරය සමගින් ලකුණු ලබා ගන්න මේව දෙවන වටේ ජයග්‍රහණය ශ්‍රී ලංකා කණ්ඩායම ඉතාමත්ම හොඳින් ලබා ගන්නවා. අයස්ගේ අවසාන දුටුවේ ස්ලයිඩ් ඇටැක් එක සමගින් එම ප්‍රහාරය සමගින් ශ්‍රී ලංකා කණ්ඩායම දෙවන වටේ නේපාලය පරාජය කරමින් ඉතාම හොඳින් ජයග්‍රහණය කරනු ලබනවා. දැන් දෙවන වටේ තෙවන වටේ ආරම්භ කියලා සිදුනම් පළවෙනි වට දෙකම ජයග්‍රහණය කරා ශ්‍රී ලංකා කණ්ඩායම. ප්‍රථම වටේට වඩා දෙවන වටේ ඊට වඩා ලකුණු අඩු පරතරකින් තමයි ජයග්‍රහණය කරේ. ප්‍රථම වටේ ජයග්‍රහණය කරා ශ්‍රී ලංකා කණ්ඩායම 26-24යි. දෙවන තරඟ වටේ ජයග්‍රහණය කරා ශ්‍රී ලංකා කණ්ඩායම 25-18ක් වශයෙන් ලකුණු ලබා ගන්න. මම හිතන්නේ දෙවන වටේ පළවෙනි වටේට වඩා හොඳින් තම තාක්ෂණ යොදා ගැනීමෙන් ශ්‍රී ලංකා කණ්ඩායම තරඟයට යොමු කරා. කෙසේත් අපි දුටුවා නේපාල කණ්ඩායමේ
විශේෂයෙන් තමුන්ගේ තාක්ෂණය හරියට යොදා ගැනීමට හැකියාවක් නොතිබුණු ආකාරයක් තමයි අපි දිටුවේ නේපාල කණ්ඩායමේ අපි දකිනවා. නේපාල කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු නෙදර්ලන්ත ජාතික ප්‍රධාන පුහුණුකරු උපදෙස් ලබා දෙනවා තෙවන තරඟ වටේ කෙසේද කළ යුත්තේ කියලා. මා හිතන්නේ විශේෂයෙන්ම මෙම තෙවන තරඟ වටේ අනිවාර්යෙන් ජයගත යුතුයි නේපාල කණ්ඩායම මෙම තරඟේ රැඳී සිටීමට නම්. හොඳ වැලැක්වීමක් නැවතත් මහල්ලගෙන් පන්දු අත් දෙකින් යොමු කිරීම මා හිතන්නේ නිතරම අපි දකින දෙයක් නෙවෙයි. හොඳින් හොඳ යොමු කිරීමක්. හොඳයි අප මතක් යමු වෙනවා මේ වටේ මෙසේ තිබියදී ඊළඟ වටේ ආරම්භ කිරීමට මත්තෙන් ප්‍රධාන සම්බන්ධතා මැදිරිය සමග Ultra high speed just got faster. Meet Dialog Smart Home Wi-Fi Mesh. Sri Lanka's first Wi-Fi 6 enabled Wi-Fi mesh for your entire home. No more Wi-Fi blind spots. Lots more streaming, downloading and gaming. Connect to multiple devices and enjoy convenient features via the Dialog Smart Home app. Power your home with ultra-high-speed Dialog Home Broadband. Dialog the future today. Machang, if it's getting stuck, then what's the point of unlimited? Just use my hotspot and go live. A seamless connectivity is needed for a truly unlimited experience. Dialog, the truly unlimited experience in Sri Lanka. නැවුම් බවින් යහගුණයෙන් සතර දෙසින් එන සුවඳයි අපේ කමට ගොවිද ශ්‍රී ලංකා නේපාල තරගයේ තෙවැනි තරග වටය ආරම්භ වන්නේ ශ්‍රී ලංකාවට ප්‍රථම ලකුණ ලබා දෙමින් මේ වන විට ශ්‍රී ලංකා කණ්ඩායම වට දෙකක ජයග්‍රහණය ලබාගෙන තිබෙනවා 25ට 23ක් ප්‍රථම වටය ඒ වගේම දෙවැනි වටය 25ට 18ක් වශයෙන් වේගවත් පිරිනැමීම දීප්ති රොමේෂ්ගේ අතින් වේගවත් පහරක් මහේල ඉන්දීවර සාර්ථකයි PTN පිටතරයි යන්නේ වැලැක්වීමේ වැදී පන්දුව පිරිනැමීම සඳහා සූදානම් දීප්ති රොමේෂ් ශ්‍රී ලංකා කණ්ඩායමේ නායකයා උඩ පැන පිරිනැමීම නිරන්තරයෙන් සිදු කරන වේගවත් පිරිනමන ක්‍රීඩකයෙක් ඉතාම හොඳින් පිරිනැමීම මෙල්ල කළ දැලා අසලින්ම කෙටි පන්දුව ස්වාධීනයක් මම හිතන්නේ කෙටි පන්දුවට වඩා ඒ මධ්‍ය පන්දුවක් අතර ප්‍රමාණයක ස්වාධීනයක් වශයෙන් අපට හඳුන්වන්න පුළුවන් ඒ තුලින් ලකුණක් ලබා ගන්නවා ඉතාමත් හොඳින් නේපාල කණ්ඩායම. An important set for Nepal here. The third set, Sri Lanka already leading 2-0, winning the first set 25-23 and the second set 25-18. So an important one for the Nepalese as once again we see Nepal coming back strong, coming from 2-0 down to make it 2-all in this third set. නේපාල කණ්ඩායම අනිවාර්යයෙන්ම උත්සාහ කරනවා මේ තරඟ වටේ ජයග්‍රහණය කිරීමට. ඕන් මේ තරඟ වටේ අනිවාර්යයෙන්ම ජයග්‍රහණය කළ යුතුයි. මේ තරඟයේ තවදුරටත් රැඳී සිටීමට නම් නැවතත් පිරිනැමීම නේපාලෙන්
වේගවත් කෙටි පන්දු ප්‍රහාරය සාර්ථකයි. වසන්ත ලක්මාල් තෙවැනි ලකුණ ලබා දෙනවා මේ වටේ ශ්‍රී ලංකාවට. වසන්ත මා හිතන්නේ පහුගිය තරගයේ ක්‍රීඩා කරේ නැහැ. ඔහුගේ පාදයේ යම් ආබාධ සිදු තියෙන උන්ට ඒ අනුව තමයි අද තරගයට පැමිණි. ඉතාම හොඳින් ක්‍රීඩා කරනවා. අද තරගයේ විශේෂයෙන්ම තම කෙටිපන්දු ප්‍රහාරයන් සමගින්. කෙසේ වෙතත් ඒ අවස්ථාවේදී පිරිනැමීම අසාර්ථකයි ලකුණු නේපාල කණ්ඩායමට. නේපාලයේ ලකුණු 3යි ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 3යි. ලකුණු සමතත්වයේ කණ්ඩායම් දෙකම. Sri Lanka would be eyeing an early lead in this third set like they did in that second and stabilize things, while Nepal will also look to do the same. They had a very close first set, 25-23. Sri Lanka now with Mahela Indevara. Just like that, there's no stopping Mahela. As Sri Lanka take a 4-3 lead in this third set. ඔහුගෙන් ලැබුණු ලකුණු ඉතාමත් වැදගත් ශ්‍රී ලංකා කණ්ඩායමේ පෙරවට දෙකේත් මෙතෙක් ලබාගත් ලකුණුත් සඳහා මහේල නැවතත් ඉතාමත්ම හොඳ වේගවත් පිරිනැමීමක්. කෙසේද පන්දුව යොමු කරා නේපාල කණ්ඩායමෙන් ප්‍රහාරය සාර්ථකයි. ක්‍රීඩකයෙකු අතේ වැදී ගිය බව විනිසුරු තීරණය කරනවා ලකුණු නේපාලයට. ඉතාමත් හොඳ ප්‍රහාරකයෙක් ටෙක්ස් අංක 4 ශ්‍රී නේපාල කණ්ඩායමේ පිටිය හරහා එල්ල කරන ප්‍රහාරය සමගින් ලකුණු ලබා ගත්තා. Man Bahadur Shrestha, jersey number 4, the skipper for Nepal, leading from the front. Good recovery from Deepte Mahela. As Nepal now. Here's Mahela once again. Down the line and scores a point for Sri Lanka. අංක දෙක කලාපෙන් මහල ඉන්දීවර නැවතත් පැතිර ඔස්සේ තමට සුපුරුදු පහර එල් කරමින් ලකුණු ලබා ගන්නවා ශ්‍රී ලංකා කණ්ඩායමට. ලකුණු 5යි ශ්‍රී ලංකාව 4යි නේපාලෙ මේ වන විට. ඉතාමත් හොඳ පන්දු පිරිනැමීමක්. ක්‍රීඩා පිටිය තුල පතිත වුණේ පැතිර අසලම පතිත වුණේ පන්දුව සමගින්ම ලකුණු ලැබෙනවා ශ්‍රී ලංකා කණ්ඩායමට. නැත සූදානම් මෙත්මල් පන්දු පිරිනැමීම සඳහා. එතන වේගයක් දුටුවේ නැහැ ප්‍රහාරේ. කෙසේ වෙතත් ඉතාම හොඳ පන්දුව සුවදීමක් නෙවෙයි අවස්ථාවේදී. කෙසේ වෙතත් නිදැල්ලේ පන්දු යොමු කරා ක්‍රීඩකයන් නොමැති ස්ථානයේ පන්දුව යොමු කරන ලෙස නේපාල කණ්ඩායමෙන්. ලකුණු 6යි 5යි. ඒ උපක්‍රමශීලීත්වයත් ඥානාන්විත බවත් ඉතාම අවශ්‍යයි වොලිබෝල් ක්‍රීඩාවට. නේපාල ක්‍රීඩකයන් මේ වන විට විශාල පහරවල් වලට යන ප්‍රමාණය අඩුව තිබෙනවා. නැවතත් මහේල ඉන්දීවර උත්සාහ ගන්නේ වැලැක්වීමේ වැදී ඉවතට පන්දුව යවන්නට. නමුත් වැලැක්වීම සාර්ථකයි. වැලැක්වීමේ පන්දුව වදින්නේ නැහැ. නේපාලයට ලකුණ. පන්දු පිරිනැමීම වේගවත් පිරිනැමීමක් ලැබෙන උත්සාහ කළේ. කෙසේ වෙතත් ඒ සාර්ථක නැහැ. ඒ අවස්ථාවේදී අංක 9 නේපාල් කණ්ඩායමේ ටෙක්ස් සූදානම් පන්දු පිරිනැමීම සඳහා ආයේෂ්. අංක 3 ශ්‍රී ලංකා කණ්ඩායමේ කෙටි පන්දු ප්‍රහාරකය ආයේෂ් සූදානම් පන්දු පිරිනැමීම සඳහා. පායන පිරිනැමීම උස පන්දු ප්‍රහාරයක් සාර්ථකයි අවස්ථාවේදී. වලක්වන අත්වල වැඩි ක්‍රීඩා පිටියේ නිවතට අංක 4 නේපාල කණ්ඩායමේ නායකයා එල්ල කරද ප්‍රහාරය සමගින් ලකුණු ලැබෙනවා ශ්‍රී ලංකා කණ්ඩායමට. කෙටි පන්දුව ස්වාධීනමක්. කෙසේ හරියට පාරක් ලැබුණේ නැහැ. පන්දුව යොමු කරා නිදැල්ල යොමු කරන ලද පන්දුව කණ්ඩායම් නායකයා සින් ක්‍රීඩා පිටියේ නිවතටයි නේපාල කණ්ඩායමේ ලකුණු ශ්‍රී ලංකා කණ්ඩායමට. 8යි 7යි ලකුණක් ඉදිරියෙන් ශ්‍රී ලංකා කණ්ඩායම මේ වන විට. සූදානම් පන්දු පිරිනැමීම සඳහා මලීෂ කණ්ඩායමේ පණ්ඩුව සෝන ක්‍රීඩකයා. Malisha Ravishan to serve for Sri Lanka. An intense affair between Nepal and Sri Lanka in an all-important third set.
especially for Nepal. They are down 2-0. And that smash evading the block. And Sri Lanka taking a 2-point lead, 9-7. Here you can see that smash going over that 3-man block. නැවතත් අසාර්ථකයි අවස්ථාවේදී නේපාලය හරියට පන්දු යොමු කරන අවස්ථාව ලැබුණේ නැහැ. ලකුණු ශ්‍රී ලංකා කණ්ඩායමට ලකුණු 3ක පරතරය ලකුණු 10යි ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 7යි නේපාලය. ආදේශන සිදුවන නේපාල කණ්ඩායමේ අංක 7 ක්‍රීඩා පිටිය තුලට ඇතුල් වෙනවා අංක 10 ක්‍රීඩා පිටිය නිවතර වුණේ. ඒ කණ්ඩායමේ පන්දුව සවන්නාගේ ආදේශන. ගිරි ඉවතට බන්දාරිය ඇතුළට මෙයින් බන්දාරි තාම හොඳ ක්‍රීඩකෙක් පෙර තරගවලදී දස්කම් පෙන්වූ ක්‍රීඩකෙක් නේපාලය වෙනුවෙන්. දහයයි 8යි ලකුණු තත්වය නේපාලය ලකුණක් පිටුපසින්. අංක 4 කලාපයෙන් හොඳ උසවද්ද ප්‍රහාරයක් එල්ල කරන අවස්ථාවේදී මහල ඉන්දිවර මදක් රජයේ සිපුණා ගුණත පන්දුව කෙසේ වෙතත් රැලි දෙකකින් අමතරව ලකුණු ශ්‍රී ලංකා කණ්ඩායමට. දීප්ති රමේෂ් සූදානම් පන්දු පිරිනැමීම සඳහා ශ්‍රී ලංකා කණ්ඩායමේ නායකයා. හොඳ පිරිනැමීමක් විතර වේගයක් තිබුණා. නැත්නම් අංක 2 කලාපයෙන් නේපාල් කණ්ඩායම ඉතාම හොඳ වළක්වාලීමක් වසු මෙත්මාල්ගෙන් කෙටි පන්දුව ස්වාධීනමක් වසන්තට නැවතත් ලබා ගත්තා. සාර්ථකයි පිටිය රැකීම. පන්දු යොමු කිරීම මහේල ඉන්දිවරගෙන් ලකුණු ශ්‍රී ලංකා කණ්ඩායමට හරියට වළක්වාගෙන හැකියාව ලැබුණේ නැහැ. ඒ අවස්ථාවේදී නේපාලයට අංක 2 කලාපයෙන් සුපුරුදු පරිදිම ලකුණු ලබා ගන්නවා මහේල ඉන්දිවර. මේ නිසාම දිගින් දිගටම ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු ලබා ගන්න නිසාම වහාම නේපාල් කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු කෙටි වේගයක් ලබා ගන්නවා තම කණ්ඩායමට උපදෙස් ලබා දෙන්න. විශේෂයෙන් අපිට වෙනවා නේපාල් කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු උපදෙස් ලබා දෙනවා පන්දුව සොවන්නට. හොඳයි. තරගයේ මෙසේ තිබිලා මදක් යොමු වෙනවා ප්‍රධාන සම්බන්ධතා මැදිරිය සමග. කෙටි විවේකයෙන් පසුව දීප්ති The thunderous smash from Mahela going out of the block. You can see the 2-man block. Nepal thought they had the point, but not so. Deepthi with the serve. Here's a block from Sri Lanka, recovered by Malaysia. Deepthi. Here's Mahela. Ball still in play. And it's Nepal with the point, 13-9. They took that time out because Sri Lanka took a 4-point lead. They needed that time to recover. 13-9 from the middle. Kadaka making it 13-9. They need to score a couple of back-to-back points, and just as I say, that serve finding the net. හොඳයි නැවතත් පිරිනැමීම සුදානම් වසන්ත ලක්මල් පන්දු පිරිනැමීම සඳහා පාවෙන පිරිනැමීම හොඳින් ලබා ගත නේපාල් කණ්ඩායමට උස පන්දු සාදීමක් අංක 4 කලාපයට
කෙසේ වෙතත් හරියට වලක්වා ගැනීමට හැකියාව ලැබුණේ නැහැ. අවස්ථාවේදී අතෙහි වැඩි එළියට යන ආකාරයට තමයි මම හිතන්නේ ඒ පන්දුව ප්‍රහාර එල්ල කරේ. අංක 8 ටෙක්ස් නේපාල් කණ්ඩායමේ තාමත් මොද උස පන්දු ප්‍රහාරකෙක්. ලකුණු 14යි 10 ලකුණු 4ක් ඉදිරියෙන් ශ්‍රී ලංකා කණ්ඩායම. පිරිනැමීම නේපාල් කණ්ඩායමෙන් හොඳ පන්දු ගොඩ ගැනීමක්. අංක 2 කලාපයට නැවතත් සාර්ථකයි ප්‍රහාරය. මහේල ඉන්දිවරගේ තම සුපුරුදු ප්‍රහාරය වලක්වන අත්වල වැඩි එළියට යන ආකාරයට තමයි මේ ප්‍රහාරය එල්ල කරේ. ලකුණු ශ්‍රී ලංකා කණ්ඩායමට. ලකුණ සමගින් මහේල ඉන්දිවර පන්දු ඉරණැමීම සඳහා සූදානම්. 15යි 10යි ලකුණු තත්ත්වය. ශ්‍රී ලංකා කණ්ඩායම 15යි 10යි නේපාල කණ්ඩායම. උඩ පැන වේගවත් පන්දු පිරිනැමීමකටයි උත්සාහය දැරුවේ. නමුත් පිටියෙන් පිටතරයි පන්දුව යන්නේ. නේපාලයට තවත් ලකුණකින් ඉදිරියට යෑමේ අවස්ථාව. නමුත් තවමත් පරතරය තිබෙන්නේ ශ්‍රී ලංකාව අතේ. ලකුණු 4ක පරතරයක් තවමත් ඔවුන්ට වාසිදායකව පවතිනවා. ආදේශන සිදුවන නේපාල් කණ්ඩායමේ අංක 7 පන්දුව සොවන්න ක්‍රීඩා පිටියට තමග අංක 10 ක්‍රීඩා පිටිය තුලට ඇතුළත් වන විශේෂයෙන්ම හිතන්නේ මේ යොමු කිරීම වැළැක්වීම සඳහා විය යුතුයි. බලමු නේපාල කණ්ඩායමේ තා උපක්‍රමයේ කෙසේ සාර්ථක වන්නේ කියලා. පිරිනැමීම නේපාල කණ්ඩායමෙන්. ඒ අවස්ථාවේදී නම් පිරිනැමීම සාර්ථකයි. දැලෙහි වැදුණු පන්දුවේ වේගය අඩාල වී දැල අසමපතිත වුණා. මම හිතන්නේ වාසනාවන්ත පිරිනැමීමක් වශයෙන් හඳුන්වන්න පුළුවන්. Yes, certainly. So, fortunate serve for Nepal, but nonetheless, they have the point. That's what's needed. 15-12, down by just 3. Another good serve. Sri Lanka scrambling. And this time, the net equalizes that fortune, as this time it helps Sri Lanka. මම හිතන්නේ නැවතත් එවැනිම වාසනාවන්ත අවස්ථාවක් මෙත්මල් උදා කරගත්ත ශ්‍රී ලංකා කණ්ඩායම වෙනුවෙන් දැන් අස්සලම පතිත වූවා. මෙත්මල් සූදානම් පන්දු පිරිනැමීම සඳහා. පන්දුව ස්වාධීනමක් පිටිපස කලාපයට කෙසෙත් ලබා ගත්තා. නැවතත් සූදානම් දීප්ති රුමේෂ් පන්දුව දැල් යොමු කරා. සුපන්දු අංක 4 කලාපයට පන්දු විකර පිටි රැකීම රුමේෂ් ක්‍රියාත්මක වෙනවා. දීප්ති රුමේෂ් ඒ අවස්ථාවේදී තම සුපුරුදු වේගවත් ප්‍රහාරයක් තම අත්දැකීම් මොනවට භාවිත කරමින් කාර්යයක් අවශ්‍ය අපට හඳුන්වන්න පුළුවන් ලකුණු ශ්‍රී ලංකා කණ්ඩායමට. Excellent bit of recovery work from Sri Lanka. This was the point, but a couple of rallies earlier, they had to recover a difficult ball. They kept the ball in play. ඒ අවස්ථාවේදී නම් මෙත්මල්ගේ පිරිනැමීම ක්‍රීඩා පිටින් සුළු වශයෙන් ඔබට ලකුණු නේපාල් කණ්ඩායමට. 17යි ශ්‍රී ලංකා කණ්ඩායම 13යි නේපාලයේ ලකුණු 4ක් ඉදිරියෙන්. පිරිනැමීම නේපාලයේ වෙතින් ටෙක්ස් වේගවත් පිරිනැමීමක් කෙසේද හොඳින් ලබා ගත්තා. අංක 2 කලාපයට ක්‍රියාත්මකයි මහල් නැවතත් අංක 4 කලාපයේ නේපාලයෙන් පන්දුව ස්වාධීනව දීප්ති රුමේෂ් පන්දුව යොමු කරා. අංක 4 කලාපයේ නේපාලයෙන් අසාර්ථකයි ඒ අවස්ථාවේදී එම ප්‍රහාරය ලකුණු ලැබෙනවා ශ්‍රී ලංකා කණ්ඩායම දීර්ඝලය තුලින් කෙසේ වෙතත් අසාර්ථක වුණා නේපාලය තම ප්‍රහාරය එල්ල කිරීමට. මම හිතන්නේ විශේෂයෙන්ම ඔහු උත්සාහ කරේ ක්‍රීඩා පිටියේ යම් තැනකට පන්දු යොමු කිරීමට. ඒ අවසරයෙන් ලකුණු ලැබෙනවා ශ්‍රී ලංකා කණ්ඩායමට. හොඳයි. මේ නිසාම දෙකින් දිගටම කණ්ඩායමේ ක්‍රියාවන් කීපයක්ම සාර්ථක වූ නිසාම වහම නේපාල කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු කෙටි එකක් ලබා ගන්නවා. හොඳයි. තරඟයේ මෙසේදී මතක් අපි නැවතත් යමු වෙනවා ප්‍රධාන සම්බන්ධතා මැදිරි සමග. Four cheese pizza. Really, Kevin? It's one cheese pizza because I ran out of data halfway through the recipe video. And it wouldn't be half cooked either if you had a Dialog Power plan with unlimited YouTube. Get the all-new Dialog Power Plan, the best postpaid plans in Sri Lanka. ලකුණු 18යි 13යි ශ්‍රී ලංකා කණ්ඩායම ජයග්‍රහණය වෙනුවෙන් අවශ්‍ය තරග වටේ ඉදිරිය මේ වන විටත් ලබාගෙන තිබෙනවා. මේ වන විටත් තරග වට දෙකක ජයග්‍රහණය ශ්‍රී ලංකාව විසින් ලබාගෙන තිබෙන්නේ නේපාලයට එරෙහිව. ඉන්දිවර ක්‍රියාත්මකයි මහල ඉන්දිවර අංක 2 කලාපයෙන් නැවතත්
පිටියේ පසුපල කලාපයට දෙවන්ත ප්‍රහාරය සමගින් ශ්‍රී ලංකා කණ්ඩායමට තම 19 වෙනි ලකුණු ලබා ගන්නවා. Yes, Rathanduli. Like in the second set, we saw Sri Lanka is maintaining that 5-point gap between Nepal, and it becomes a 6-point lead. So Sri Lanka very, very commanding here compared to the first and second sets. We seem like they will run away as the third set winners as well. Now the lead goes up to 7 points. A big leap from the first and second sets for Sri Lanka, the host, here at the Sugathadasa Indoor Stadium. පිරිනැමීම ශ්‍රී ලංකා කණ්ඩායමෙන් නැවතත් අංක 4 කලාපයට කණ්ඩායම් නායකයා අංක 4 කලාපෙන් වලක්වන අත්වල දැවටි යන ලෙස එල්ල කරලා පහර සමගින් ලකුණු ලබා ගන්නවා නේපාල කණ්ඩායමට. නේපාලේ නැවතත් ආදිසේන සිදුරු අංක 14 ක්‍රීඩා පිටි නිවත් වෙනවා. අංක 17 ක්‍රීඩා පිටිය තුළට ඇතුළු වෙන විශේෂයෙන්ම මේ අංක 17 ක්‍රීඩකයා නිතරම යොදා ගන්නා වුන් පන්දු පිරිනැමීම සඳහා ඊටම පිරිනැමීම සඳහා දක්ෂ ක්‍රීඩකයෙක් විය යුතුයි. මදුටුවා කිහි විටක්ම පිරිනැමීම සඳහා යොදා ගන්නවා මේ අංක 17. බලමු ඔහුගේ පිරිනැමීම. උඩ පැන පිරිනැමීම වේගවත් පිරිනැමීම සිදු විය යුතුයි. කෙසේ හොඳ පිරිනැමීමක් හොඳින් ලබා ගත්තා ක්‍රියාත්මකයි දීප්ති. මැද කලාපයට හොඳ වැළැක්වීමක්. ඉන්දීවරට අංක 2 කලාපයට සාර්ථකයි ඉන්දීවර ලකුණු ලැබෙනවා ශ්‍රී ලංකා කණ්ඩායමට ඉන්දිවරගේ නිරන්තර පහර සමගින්. ඉතාම අලංකාරයි ඒ වගේම වේගවත් මේ වන විට මහේල ඉන්දිවර තමන්ගේ සුපුරුදු ක්‍රීඩා විලාසයට පැමිණ තිබෙන්නේ. මෙන්න බලන්නේ පහර පසුපස කලාපයෙන් නිපිලි ඉතාම අලංකාරයි. සූදානම් පන්දු පිරිනැමීම නිසා මලීෂ කණ්ඩායම් පන්දුව සොන ක්‍රීඩකයා උඩ පැන පිරිනැමීම හොඳින් ලබා ගත්තා. කෙටි පන්දුව ස්වාධීනයක් කෙසේතත් හොඳින් ලබා ගත්තා. පන්දුව හැසිරීමේදී සිදු අය දෙපාරක් පහරක් එල්ල කරාවයි තීරණය කරන ප්‍රධාන මිනිසුරු මේ තාක්ෂණයේ ප්‍රශ්නයක් හොඳින් තීරණය කරා ලකුණු නේපාල කණ්ඩායමට. ඉතාමත්ම හොඳින් ක්‍රියාත්මක වෙනවා මහේල ඉන්දීවරයේ අවස්ථාවේදී අංක 4 කලාපෙන් ඒ අවස්ථාවේදී හොඳ පහරයක් සියලුම වලක්වන අත්වලට උඩින් තමයි ඒ පහර එල්ල කරේ. ලකුණු ශ්‍රී ලංකා කණ්ඩායමට 22යි ශ්‍රී ලංකාව 15යි නේපාලේ ලකුණු 7ක් ඉදිරියෙන් ශ්‍රී ලංකාව මේ වනට මේ ක්‍රියාත්මක වන්නේ තරගයේ 3 වන වටේ ප්‍රථම සහ දෙවන වට දෙකම ශ්‍රී ලංකා කණ්ඩායම ජයග්‍රහණය කරන ලැබුවා. ක්‍රීඩකයෙක් දැලෙහි දැවටුන බව තීරණය කරනවා දෙවන මිනිසුරු ලකුණු ශ්‍රී ලංකා කණ්ඩායමට. නේපාල ක්‍රීඩකයා රාබින් මිනිසුරුගේ තීරණයට තරම් එකඟ වන්නේ නැහැ. නමුත් ලකුණ ශ්‍රී ලංකාවට පිරිනැමීම ශ්‍රී ලංකාවට දීප්ති රොමේෂ්ගෙන් පිරිනැමීම එවරත් විශාල පාරකට උත්සාහය නමුත් වැළැක්වීම සාර්ථකයි. අංක 8 සහ 9 නේපාලයේ වෙනුවෙන් මහේල ඉන්දිවරගේ ප්‍රහාරයක් සෑහෙන කලකට පසුව වැළැක්වීමක නතර වන්නේ. දැඩි උත්සාහයක් කරා මහේල ඉන්දිව වළක්වා ගන්න. ඒ අවස්ථාව කීපෙයි නමුත් මේ අවස්ථාවේදී සාර්ථකයි. 23-16යි ශ්‍රී ලංකා කණ්ඩායම 23-16 නේපාල නැවත පන්දු පිරිනැමීම. පන්දුව ස්වාධීනයක් මෙත්මල්ට මම හිතන්නේ මෙත්මල් ඒ අවස්ථාවේදී වමතින් තමයි පහර එල්ල කරේ. දකුණු තින්ගල පහර එල්ල කර ක්‍රීඩක ඒ අවස්ථාවේ තමයි වමත යොදා ගැනීමෙන් මේ පහර එල්ල කරා ලකුණු ශ්‍රී ලංකා කණ්ඩායමට. ප්‍රතිවාදීන් මවිත වුණා කියන්නට පුළුවන්. මෙවැනි උපක්‍රම සාමාන්‍යයෙන් ජාත්‍යන්තර වොලිබෝල් වලදී භාවිත වෙනවා. එවරත් හරිහැටි පන්දුව බාරගත්තේ නැහැ නේපාලය. ලැබුණු අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජනය ලබා ගන්නවා ශ්‍රී ලංකා ක්‍රීඩකයින්. ඒ අනුව අවසන් තරග වටය ජය ගනිමින් වට 3-0ක් වශයෙන් නේපාලයත් පරාජය කිරීමට සමත් වෙනවා ශ්‍රී ලංකා කණ්ඩායම. 25ට 16ක් වශයෙන් අවසන් තරග වටය අවසන් වෙන්නේ. Yes, Sasanka, it was a beautiful finish
a beautiful finish by Sri Lanka to have a clean sheet of 3-0. They had a clean sheet against Saudi Arabia yesterday as well. A 3-0 win for Sri Lanka, 25-16 at the last set. And I'd like to thank Nimales Pereira and Mr. Ratmudali for joining us here at the Combox to give your expertise and the valuable contribution towards our commentary panel. And of course, the win for Sri Lanka here, the second consecutive win at the second CAVA Men's Central Asian Volleyball Challenge Cup. The next match is at 6:30 p.m. and do join us again tomorrow as well. And this is the set-by-set forecast here: 24-26, 25-18, 25-16. A major development, step-by-step for Sri Lanka to avenge and to clinch a 3-0. Let's cross over to some highlights up next of the 3-0 super set clean sheet win by Sri Lanka here. Nepal started off pretty well in the opening set, the opening stages of the first set, but Sri Lanka came back strong and hard to finish the first set 26-24 in a very close affair. Whereas the second set and the third set was just one-way traffic for the host Lankans, as the Nepal lads just fell short with tremendous onslaught by the Sri Lankans. Nepal had a very absolutely stunning opening night yesterday against favourites Bangladesh. To win against Bangladesh yesterday was a major takeaway for the lads from Nepal. They came in as underdogs but pulled off a defensive great effort yesterday, but today they fell short and went down fighting for Sri Lanka. At 6:30 p.m. Sri Lanka time today, Bangladesh versus Afghanistan. The winners from yesterday will take on Bangladesh, the losers from yesterday. It's been a very interesting clash between these two teams, and do join us again at 6:30 p.m. and just for now, take care and goodbye.